आइबन ओकमा लगे हरि अलग सत्या के मना नदे आरंभ करें मुझे ना अभी यहाँ जब रहना तेरे घर तो संभाविता वो कुछ से बैठ दिखे बालू ऊपर ही मत हमारे एक संभाविता वो बैठ दिखी होगा ना वाली आदि बराए करेगा ना बाला पुरुष तेरे साउंडा बजादा सिकुरादा दिगट हमने संभाविता वो सहा कुलक संभावना कैटलोटी के खाता करने में सती पुरावट अरे पोड़ा कितना हमारे वेले थी देंगा राम थी बटे माँ अभ्यास माला भी थ्रू चंगा अंतु ने पोड़ा विशेष अवस्था टीका तीनों खाता करने उन्हें कारण गुड़ा एक अंतु ने थी ना इर बस मन देदास पहले वे सह देदास दास एक अंतु देखा तमा कराने की वे तने एक आवृत्ति का गाना देखे बेगिन तीनों करा हरी अदे दावसे बालापुर तेरा अच्छी बोलती थी गाना अंतु ना एक देखे मन पास पेपर्स गाना टीका बालन ने संभावित अवसाह कुल के अड़ हरी वेड़ा आरंभ करो मंगिता ने देंगे तुम लोग आगे अभी इधर आई इन्हें कट्टी है ये इंद्र दाखिल ने नहीं थोड़ी सा तो देर में तुम जिन्हें किटिया वगैरह देख का हरी बालू ने बनाया अभ्यास माला अब अच्छी बोलते आरंभ की बताओ गाना तूना कितने होना वैध करना गाने तमाई अलग दाव से कथा करने के लिए पुली में ये गाने पटांग करना माँ हरी हरी अभी विसी पहे देखा अभ्यास माला भी इन्हें गाना तूना कहने थी बे अनेक सिर को गाना देखा कथा कर ली बराई ये अभ्यास माला वेर अध्याय मोपी हाथरे वेनी गाने बरा प्रश्न का हाथरे गैटल वे एक में गैटल तूले गाना गाना कार देखा वही किन प्रश्न थी बाला पड़ते हैं वहाँ पे हरे मोली माँ बेटे किया ना वा गावगाल देखा पीली बंदे एक के में कि सिरिमाल की गावगाल आई अनित्य किना नादन की गावगाल आई किया देखा थी सिरिमाल की गावगाल तूले पीरी सह गहन सातु नींद ना वा सिरिमाल की गावगाल पीरी सातु नींद ना पास देने गहन सातु पहालस देने किन हरे मैं विले एक गावगाल අනික් ගල්ගාල තුල ඇවිල්ලා කල්පනා කරොත් එක නාදෙන්ගේ ගල්ගාල ඒක ඇතුලේ පිරිමි සහ ගැහැණු සතුන් ඉන්නවා එයාගේ ගල්ගාල තුල ඉන්නේ පිරිමි සතුන් දෙන්නයි ගැහැණු සතුන් අට දෙනෙක් කියලා. ඔන්න වෙන වෙනම ගල්ගාල් දෙක පිළිබඳව ඉස්ලාම් සාරාංශයක් ගත්තා. ඊට පස්සේ ඔන්න අපිට කියනවා सिरिमल हा नादन एक साथ को बगी हो मार कर गया नहीं मटे एक अगर वेला हरि एक अने सिरिमल एक अगर वेला दिन एक अने को नादन डे देन नादन एक अगर वेला आती है ना एक अने को सिरिमल डे दे यह मना मैं के प्रदान सिद्ध भी इन देखा था माय सिरिमल की अने पुद्गले या इससे लामा तमांगे गावगाले में सातुन नातरे एक के लिए को थोरा गए यह मना तां सिरिमल के थोरा गए ईट बस से एक ये ना कि ना नादन के गावगाल टे गियाटे पास से तमाइलो नादन ने कि ने को तोड़ा ना सिरिमाल टे वाणी कि ने पालमुआ क्रियाव करने कि ना तमाइ सिरिमा ऐना पालेवेनी अवस्था अवतीय ने सिरिमाल की अवस्था हरि ऐना मुलिमा पी नींदिया वकाशी रुक्षण आने का दाखवाने की रो ऐमना उन आपी आता कुडी मार्डी वेला इम गहन सतरी में हेकि එතෙකම පිරිමි සතෙක් තෝරා ගැනීමට අදාළව 20න් 5ක් වෙනවා. ඔන්න පළවෙනි තේරීම. සිරිමල්ගේ තේරීම. හරිද? ඉන් පස්සේ ඒ කියන කෙනා තෝරගත්තට පස්සේ කවුරුන් හරි කෙනෙක් තෝරගත්තට පස්සේ එයාව යවනවා නාදන්ගේ ගවගාලට. ඒ යවන එක සිද්ධියක් නෙවෙයි. තේරීම තමයි සිද්ධිය වෙන්නේ. මොකද යවන එක කොහොමත් නාදන්ගේ කොයි මේ ගවගාලට යවන එක ඒගොල්ලෝ කියලා තියෙනවා. තේරීම තමයි කාවද යවන්නේ කියලා තේරීම තමයි අපේ පළමු සිද්ධිය වෙන්නේ. හරිද? දැන් එහෙමනම් ඊට පස්සේ ක්‍රියාව කරන්නේ කවුද? යවුවට පස්සේ සිරිමල් නාදන්ගේ ගවගාලට යවුවට පස්සේ කෙනෙක්ව එක ගෑන්සතෙක් එක පිරිමිසතෙක් යවුවට පස්සේ නාදන් ඊළඟට තීරණය කරනවා. ඒ කියන්නේ නාදන් තේරීමක් කරන්න වෙනවා. කවුද? ආපහු සැරයක් සිරිමල්ගේ
ගව කාලට යවන්නේ කියලා. මොකද මුලින් කතිකා කරගත්ත දෙන්න එක්කෙනෙක් යවන්නම්, යවුවට පස්සේ අනිත් එක්කෙනත් තමන්ගේ කෙනාට. ඒ කියන්නේ අනිත් ගව කාලට එකක් යවන්නම් කියලා. එහෙමනම් දැන් අපි හිතමු මේ අත දිගේ වාඩි වෙන එක නතර කරලා මෙන්න මේ අත දිගේ බඩ ගාගෙන ගිහිල්ලා මෙන්න මෙතනින් වාඩි වෙන. අනිවාර්යයෙන්ම මෙතනින් වාඩි වෙයි. වාඩි වෙලා මොකද්ද කල්පනා කරන්නේ? වාඩි වෙලා මොකද්ද කල්පනා කරන්නේ? සිරිමල්ගේ තේරීම උනේ ගැහණු සතෙක් නම් ගැහණු සතෙක් නම් ඒ ගැහණු සතා දැන් කෝ මෙතනින් වාඩි වෙලයි කල්පනා කරන්නේ හරිද ගැහණු සතෙක් නම් ඒ ගැහණු සතා දැන් කෝ එයා ඉන්න ඕනි කොයි ගවගාලේ තුලද නාදන්ගේ ගවගාලේ තුල දැන් ගිහිල්ලා ඉවරයි ඒක වෙලා ඉවරයි දැන් මෙතනින් වාඩි වෙලයි හිතන්නේ හරි ඒ කියන්නේ පළවෙනි ඒ කියන්නේ සිරිමල්ගේ තේරීම උනේ ගැහණු සතෙක් කියලා හිතන එක තමයි මෙතනින් වාඩි වෙලා හිතන්නේ ඒක ඇත්තටම උනාද අපි දන්නේ නැහැ අපි හිතනවා මේක උනා නම් අනිවාර්යයක් හිතනවා එහෙනම් ගැහණු සතෙක් උනා නම් ඒ ගැහණු සතා ඉන්නේ දැන් කොතනද නාදන්ගේ ගවගාල තුල මොකද එක්කෙනෙක් මුලින් යවනවනේ දැන්ට යවන්න කලින් නාදන් එවන්නේ නැහැ ඒක හොඳට කියවලා බලන්න ගානේ තියෙනවා සිරිමල් ලැබූ පසු ඉන්පස්සේ තමයි නාදන් එවන්නේ කියලා හොඳට ගාන කියවලා නැත්තම් හොඳට ආපහු කියවන්න ඒ කොටස් හරියටම ඔළුවට ගියාද බලන්න එහෙම නැතු මම මේ මගේ කැමැත්තට මම මේක කරනවා නෙවෙයි ගැටලුව තුල කියනවා සිරිමල් ලැබූ පසු නාදන් එවනවා කියලා පැහැදිලිද ගවගාලට යවුවට පස්සේ ඒක හොඳට බලන්න එහෙම එකක් තියෙනවද නැද්ද කියලා ඔය කොටස කියවලා නැත්තම් ඔය ගාන තේරුම් ගන්න අමාරුයි දැන් එහෙමනම් ඊට පස්සේ මොකද වෙන්නේ දැන් නාදන්ගේ තේරීම එහෙනම් නාදන් මොකද කරන්නේ අපි හිතනවා මේ අත උඩින් වාඩි වෙලා හරි නැවතත් කියනවා අපි මේ අත උඩ වාඩි වෙලා ඉන්න ඕනේ හරි එහෙනම් සිරිමල් ගෑනු සතෙක් තේරුවා නම් එයා ඉන්නේ දැන් නාදන්ගේ ගව ගාල තුල දැන් එහෙමනම් අපි හිතමු නාදන්ගේ තේරීම මොකක් වෙන්න පුළුවන්ද කියලා ඉතින් නාදන් තෝරන්නේ වෙන කවුරුත් නෙවෙයි එක්ක ගෑනු සතෙක් එක්ක පිරිමි සතෙක් මෙයල්ල නාදන්ගේ තේරීමට අදාළයි හරි හැබැයි දැන් පොඩ්ඩක් අපි කල්පනා කරමු දැන් නාදන්ගේ ගවගාල තුල ඔක්කොම සතුන් 10 දෙනෙක් නෙවෙයි ඉන්නේ හිටියා 10 දෙනෙක් හැබැයි මම දැන් කියනවා දැන් ඒ කියන ගවගාල තුල සතු 10ක් නෙවෙයි ඉන්නේ කියලා. ඔයගලන්ට හිතෙන විදිහට එහෙනම් නාදන්ගේ ගවගාල තුල දැන් සතු කීයක් ඉන්න ඕනේ? අන්න හරි. අවධානයෙන්ම අහගෙන ඉන්න. අවධානයෙන්ම ඉන්න වෙන වැඩක කූල් කරන්න යන්න එපා. හරි මේක හරි අපහසු ගැටලුවක් වේවි නැත්නම් තේරුම් ගන්න. දැන් එහෙමනම් ඒ ගවගාල තුල හොඳයි. ඔපමල කිව්වා හරි. ගවය දැන් 11 දෙනෙක් කියලා. ඒ 11 දෙනා අතරින් ගැහණු සතු කී දෙනෙක් ඉන්නවා? ඒ 11 දෙනා අතරින් ගැහණු සතු කී දෙනෙක් ඉන්නවා? හොඳයි. ගොඩක් කට්ටිය අරුබුදේ විසඳගෙන තියෙනවා. සාචිකා ගැහණු සතුන් කී දෙනෙක් ඉන්නවා? ගැහණු සතුන් කී දෙනෙක් ඉන්නවා? හොඳට බලන්න. අපි මේ ඉන්න අත්ත උඩ බහින්න නම් එපා. එතනින් වාඩි වෙලාම ඉන්න. හරි. ගැහණු සතුන් දැන් 8 දෙනෙක් නෙවෙයි ඉන්නේ 9 දෙනෙක් ඉන්නවා. ඇයි අපි එහෙම කියන්නේ? අපි මේ අත්ත උඩ වාඩි වෙලා ඉන්න හින්දා. ඒ අත්ත උඩ වාඩි වෙලා ඉන්නකේ තේරුම ඔන්න ඔය ටික තේරුම් ගන්න ඕනේ. එහෙනම් ගැහණු සතු 9 දෙනයි මුළු සතු 11 දෙනයි. එහෙනම් 11න් 9යි. පිරිමි සතු ගාන වෙනස් වෙනවද? නැහෙනි. මේ අත් උඩනේ වාඩි වෙලා ඉන්නේ. පිරිමි සතු දෙන්න එහෙම වින්න. එහෙනම් මුළු සතු ගාන 11යි. එහෙනම් 11න් 2යි. තාමත් කෙනෙක්ට අපහැදිලි නම් ඇයි 11 ආවේ කියලා. ඒ කියන්නේ ගාන හරියට කියවලා නැහැ. 11 ආවේ ඇයි? සිරිමල් එක ගවයේ කණි පැත්තට දුන්නා. දීලා ඉවරුණාට පස්සේ තමයි මම මේ කියන තේරීම ක්‍රියාව කරන්න ඕනේ. ඒ නිසා තමයි 11 දෙනෙක් උනේ. ඇයි එතකොට ගෑනු ගාන එකකින් වැඩි උනේ ගැහැණු සත්තු ගාන එකකින් වැඩි උනේ ඇයි? අපි මේ අත් උඩින් ළමයි වාඩි වෙලා ඉන්නේ. මං හිතනවා මං කියන දේ මුල සිට අගට මහගෙන හිටියා නම් දැන් තේරෙන්න ඕනේ කියලා. මේ ගානම තමයි අන්තිම දවස් මං ඉවර වෙන්න කලින් කරේ. අර බෝල ප්‍රශ්නයක් තිබ්බේ A පෙට්ටිය B පෙට්ටියට දාලා B පෙට්ටියෙන් A පෙට්ටියට දානවා කියලා. ඒකමයි මෙතනත් තියෙන්නේ. අර ගව ගාල දෙක කියන්නේ හරියට අර පෙට්ටි දෙක වගේ තමයි. රතු නෙල් කියලා ඒකෙ තිබ්බ එක තමයි මේක මේ ගෑනු පිරිමි විදියට වෙන්න ඕනේ. එච්චරයි. ඒ විදියටම මෙන්න එක සිද්ධි දාමයක් වෙන්න පුළුවන්. මේ සිද්ධි දාමය වෙන්න පුළුවන් සිරිමල් ගැහණු සතෙක් තෝරා ගත්තනම් අර කියන නාදන්ට යවන්න.
එහෙම වුණා නම් තමයි මේ සිද්ධි නාමයේ සිද්ධ වෙන්නේ. දැන් ඊට පස්සේ බලමු ඒ එකක්නේ මේ අත දිගේ ගිහිල්ලා මෙන්න මෙතනින් වාඩි වෙලා. මෙතනින් වාඩි වෙලා මොකක්ද අපි කල්පනා කරන්නේ? අපි තෝරාගත්ත අපි තෝරාගත්ත ඒ කියන්නේ සිරිමල් තෝරාගත්ත සතා ඇවිල්ලා පිරිමි සතෙක් වෙනවා නම් එයා තමයි දැන් අනිත් පැත්තට ඒ කියන්නේ නාදන්ගේ ගවගාරයට ගියේ. පිරිමි සතෙක් ගියා නා. එහෙනම් දැන් නාදන් එක්කෙනෙක් තෝරනවා ආපහු සිරිමල්ට එවන්නේ. එහෙනම් ආපහු එයාගේ තේරීම එක්ක ගෑනු සතෙක් වෙන්න ඕනේ. එහෙම නැත්තම් පිරිමි සතෙක් වෙන්න ඕනේ. ඒකම නේද? හැබැයි දැන් පොඩ්ඩක් කල්පනා කරන්න. පිරිමි සතෙක් යවුවා නම් දැන් අර කියන නාදන්ගේ ගවගාල තුර ඔක්කොම 11 දෙනෙක් ඉන්නවා. ඒ 11 දෙනා අතරින් පිරිමි ගවයෝ කී දෙනෙක් ඉන්නවද එහෙම? පිරිමි සතු කී දෙනෙක් ඉන්නවද එහෙම? අන්න දැන් කට්ටියට වැඩේ පැහැදිලි. එහෙනම් 11න් 3ක් පිරිමි ගැහණු ප්‍රමාණය වෙනස් වෙන්න විදියක් නැහැනේ. මේ අත උඩින් වාඩි වෙලා ඉන්නේ. එහෙමනම් 11න් 8යි. ඔන්න අදාළ පළවෙනි කාරණේට අදාළ රුක්සරහන සාර්ථකද බලන්න වැඩේ. එහෙමනම් ඔන්න එහෙමනම් රෝමාංක 1 ඔය කියන දෙන්නගේ හුවමාරුවට අදාළ කල්පනාවෙන්ම කරන්න ඕන. හරිනේ. හොඳයි. දැන් එහෙමනම් අපි බලමු රෝමාංක 2 අනුකොටස් ටිකක් තියෙනවා. එහෙනම් ඒ ඇසුරින් හුවමාරුව නිසා සිරිමල්ගේ ගාලේ පිරිමි සතෙක් අඩු වෙන්න ඕන. එහෙනම් දැන් හොඳට කල්පනා කරන්න ඕනේ මේ කියන හුවමාරුව නිසා සිරිමල්ගේ ගව ගාල තුල පිරිමි සතෙක් අඩු වෙන්න නම් කොයි වගේ හුවමාරුවක්ද සිද්ධ වෙන්නේ? කොයි වගේ ගනුදෙනුවක්ද වෙලා ඇත්තේ කියලා. සීකල්පනාව හොඳටම අවශ්‍ය වෙනවා. එහෙමනම් ඕගොල්ලෝ කල්පනා කරොත් කොයි විදියට හුවමාරුව වුණොත්ද සිරිමල්ගේ ගව ගාල තුලින් පිරිමි සතෙක් අඩු වෙන්නේ කියලා. මොන වගේ හුවමාරුවක්ද වෙන්න ඕන? පිරිමි සතෙක් අඩු වෙන්න නම් ඒ දෙන්න අතර වෙලා තියෙන හුවමාරුව මෙන්න මේ ආකාරයෙන් වුණොත් නේද? සිරිමල් පිරිමි සතෙක් නාදන්ට දීලා නාදන් එයාට ගැහණු සතෙක් දුන්නොත් ඒක නේද? පිරිමි සතෙක් දීලා නාදන් දෙන්න ඕනේ මොකද්ද? ගැහණු සතෙක් වෙන්න ඕනේ. එතකොට මොකද වෙන්නේ? සිරිමල් තුල හිටපු ගවගාලේ හිටපු පිරිමි සතෙක් අඩු වෙනවා. හැබැයි ගෑනු සතෙක් නම් වැඩි වෙනවා. පැහැදිලිද? ඉතින් අපෙන් අහන්නෙත් ඒක නේද? පිරිමි සතෙක් අඩු වෙන නම් හුවමාරුව කොයි විදියටද පිරිමි සතෙක්ව යවලා ගැහණු සතෙක්ව අරගෙන තියෙන්න ඕන? අන්න හුවමාරුව. එහෙමනම් පිරිමි අත දිගේ ගිහිල්ලා ගැහණු අත දිගේ යන්න ඕන. එහෙනම් අත දිගේ යනකොට අතු මත ඇති සම්භාවිතාව ගුණ කරන්න ඕනේ. එහෙනම් සිම්පල් ඒ කොටසට අදාළයි. 20න් 5යි 11න් 8යි. 11න් 8යි. මෙන්න එහෙමනම් ගව ප්‍රශ්නෙට අදාළ පළවෙනි කාරණේ. මම සුළු කරන්න මුකුත් යන්නේ නැතිව ඔහොමම තියන්න කෙනෙක්ට ඕන නම් සරල කරලා තියන්න පුළුවන් 11න් 2යි කියලා වුණා. එහෙම නැත්නම් 220න් 40යි කියලා. හරි නේද? ඔන්න සිම්පල් ඒ කොටස. හරි නේද? හොඳයි. ගොඩක් කට්ටිය වැඩි සාර්ථක වෙලා තියෙනවා. ඔව්. ගොඩක් කට්ටිය වැඩි සාර්ථක වෙලා තියෙනවා. පිරිමි සතෙක්ව යවලා ගැහණු සතෙක්ව ගත්තොත් තමයි පිරිමි සතෙක්ව යවලා ගැහණු සතෙක්ව ගත්තොත් තමයි එයාගේ පින්න පිරිමි ප්‍රමාණය අඩු වීමක් වෙලා තියෙන්නේ. එක්කෙනෙක් අඩු වෙලා තියෙනවා. හරිනේ. ඒක යන දෙයක් නැත. ඊළඟට ඔන්න කියනවා හුවමාරුව නිසා සිරිමල්ගේ ගාලේ පිරිමි සතෙක් වැඩි වෙන්න ඕන. ඒ කියන්නේ හිටියේ පිරිමි 5 දෙනාට ඒක වැඩි වෙන්න ඕන. එහෙමනම් හරි අහන්නේ නැහැ කවිෂ පළවෙනි ප්‍රශ්නේදී නාදන්ගේ කතාවක් කිසිවක්. අහන්නේ සිරිමල්ගේ වෙනස් වීම විතරයි. නාදන්ට අපේ වැඩි වෙනවද මුකුත් අදාළ නැහැ. අපේ ප්‍රශ්නේ තියෙන්නේ හරි මේ හුවමාරුව නිසා සිරිමල්ට වෙන වෙනස් වීම විතරයි. ඔගොල්ලෝ කල්පනා කරන්න ඕනේ එක විතරයි. එහෙනම් මේ ප්‍රශ්නේදී අපෙන් අහනවා හුවමාරුව නිසා
සිරිමල්ගේ ගාලේ පිරිමි සතෙක් වැඩිවීම පිරිමි සතෙක් වැඩිවීම එහෙනම් මොන වගේ හෝමාරුවක් වුණොත්ද එහෙම වෙන්නේ ගැහණු සතෙක්ව දීලා පිරිමි සතෙක්ව ගන්නු එහෙනම් ගැහණු අත දිගේ ගිහිල්ලා පිරිමි අත දිගේ යනවා එහෙනම් 20න් 15යි 11න් 2යි අන්න ගුණ කරන්න ඕන පිරිමි හා ගැහණු සතුන් ගණන වෙනස් නොවීම ඒ කියන්නේ මොකක් ගැනද ඒ කියන්නේ මුලින් තිබ්බ සංයුතියම අවසානයේ තියෙනවා පිරිමි ගාන වෙනස් නොවී තියෙන්නත් ඕනේ ගැහණු ගාන වෙනස් නොවී තියෙන්නත් ඕනේ එහෙමනම් කොයි ආකාරයේ හුමාරුවක් වෙන්නේද හරිම සරලයි පිරිමි සතෙක්ව යවලා පිරිමි සතෙක්වම ගෙන්න ගන්නවා එතකොට මොකද වෙන්නේ පිරිමි සතෙක්වම යවලා පිරිමි සතෙක්වම ගෙන්න ගත්තොත් පිරිමි සතු ගාන වෙනස් වෙලා තියෙනවද නැහැ එච්චරද නැහැ තව දෙයක් වෙන්න පුළුවන් ගැහණු සතෙක්ව යවලා ගැහණු සතෙක්වම ගෙන්න ගන්නත් පුළුවන් ගැහණු සතෙක්ව යවලා ගැහණු සතෙක්ම ගෙන්න ගන්නත් පුළුවන් එහෙනම් පාරවල් දෙකක් තියෙනවා එහෙනම් ගැහණු අත් දිගේ ගිහිල්ලා ගැහණු අත්යෙන්ම යන්නත් පුළුවන් එහෙනම් 20න් 15යි 11න් 9යි මෙන්න එක එහෙම නැත්තම් පිරිමි අත දිගේ ගිහිලා පිරිමි අත දිගේම යන්න පුළුවන් නේද 25යි 11න් 3යි පාරවල් දෙකක් එනවා එහෙමයි එහෙනම් මුළු සම්භාවිතාව ගන්න ඔය දෙන්නව එකතු කරමු එතකොට මෙතනින් එනවා අපිට 135ක් 220න් මෙතනින් එනවා 15 ඒ අනුව අපිට දෙසිය විස්සෙන් එකසිය පණහක් කියලා එක දෙසිය විස්සෙන් එකසිය පණහක් කියලා එක හරිද ගැහණු සතෙක්ව යවලා නැවත යා ගැහණු සතෙක්වම අපිට එවනවා එතකොට වෙනසක් වෙන්නේ නැහෙනි පිරිමි සතෙක්වම යවලා පිරිමි සතෙක්වම අපිට යා එවනවා එතකොට අපි ගාව තියෙන සංගතිය ඒ කියන්නේ දෙන්නට වෙනසක් කියලා නැහැ යවන එකම ආපස්සට එනවා යවන එකම රුපියල් 20ක් මොකක් කරේ වියදමක් කරලා ඒකේ ප්‍රතිලාභයේ විදිහට නැවත 20ක් අපේ අතට එනවා. එතකොට මුකුත්ම වෙලා නැහැ වගේ. ලාභත් නැහැ, අලාභත් නැහැ වගේ. ඒ වගේ තමයි මේක. හරි. පැහැදිලි වෙන වැඩේ එහෙමනම්. ඔන්න එහෙමනම් එක ආකාරයකට අදාළව ප්‍රකාශ කරා. හරි නේද? මම ඔයාලගෙන් මෙහෙම ප්‍රශ්නයක් අහුවා. කී දෙනෙක්ට ඒක තේරුම් යයිද බලමු. මේ කියන හුවමාරුව හේතු කොටගෙන හොඳට අහගන්න. මේ කියන හුවමාරුව හේතු කොටගෙන දෙදෙනාගේ එක්කෙක් ගව ගාලවන් වල හිටපු මුළු ගවයන් ප්‍රමාණය වෙනස් වුණාද නැද්ද මං අහන්නේ නෑ ගෑනුද පිරිමිද කියලා මම අහන්නේ ඔයගලන්ගෙන් මේ හුවමාරුව හේතු කොටගෙන එක්කෙක් ගව ගාල් වල හිටපු මුළු ගවයන් ප්‍රමාණය වෙනස් වුණාද නැද්ද අන්න ඒක ඔයගොල්ලෝ තේරුම් ගත්තා නම් ඇත්තටම ඔයගොල්ලන්ට මේ ගාන තේරුම් ගිහිල්ලා තියෙනවා වෙනස්ුනේ නැත වෙනස්ුනේ නැත ඒක පැහැදිලිනේ ඔයගොල්ලන්ට හොඳටම ඒක ඇයි ඉතින් එකෙක්ව යවලා එකෙක්ව ගෙන්න ගන්නවා එකෙක්ව යවලා එකෙක්ව ගෙන්න ගන්නවා එතකොට මුළු ප්‍රමාණය වෙනසක් වෙලාද එහෙනම් වෙනසක් වෙනවා නම් හොඳින් අහන්න දැන් වෙනසක් වෙනවා නම් වෙනසක් වෙන්න පුළුවන් මොකක්ද ඒ දෙදෙනාගේ ගවගාල් වල වෙනසක් වෙනව නම් වෙන්න පුළුවන් මොකක් මොකක් සම්බන්ධ වෙනසක්ද වෙන්න පුළුවන් වෙනසක් වෙනව නම් වෙන්න පුළුවන් දැන් මුළු ප්‍රමාණය වෙනසක් වෙන්න බෑ කියන එක ඔයගලට හොඳටම තේරුණානේ මං අහන්නේ වෙනසක් වෙනව නම් වෙන්න පුළුවන් මොකක් අන්න හරි යශික වැඩේ පැහැදිලි වෙලා තියෙනවා ගුණරත්න වැඩේ පැහැදිලි වෙලා තියෙනවා හොඳයි ගොඩක් කට්ටියට අමානි වැඩේ පැහැදිලි වෙලා තියෙනවා මං හිතනවා
මට තිබ්බ අමාරු කාර්යයක් මට කරගන්න පුළුවන් වුණා කියලා 75% හොඳට. මොකද මට ඔයගලගේ මූණ දකින්න නැතුව මම කිව්ව දේ හොඳටම තේරුණාද කියලා මට තේරෙන්නේ නැහැ. හරි. ඇයි ඒකේ මම එහෙම ඇහුවේ ඔයගලගේ? ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ මෙතන මොකද්ද වෙන කතන්දරේ කියලා. මෙතන වෙන කතන්දරේ තමයි වෙන්න පුළුවන් වෙනස තමයි ඉන්න ගෑනු කිරිමි සත්තු ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. ගෑනු කිරිමි අඩුවීමක් හෝ වැඩිවීමක් වෙන්න පුළුවන්. එහෙම නැතුව ළමයි ඔය ඉන්න මුළු සත්තු ගන්න වෙනස් වීමක් වෙන්නේ නැහැ නේද කියනවා. ඒක හොඳට තේරුම් ගන්න. අන්න එතකොට මේ ගාන හොඳටම ඔයගලන්ට පැහැදිලි වෙලා ඇති. හරිද? හොඳයි. ඔය කිව්ව කාරණේ ගොඩක් කට්ටියට පැහැදිලි වෙලා තියෙන. එහෙනම් මුළු සත්තු ප්‍රමාණය වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ කිසිසේත්ම. වෙනසක් වෙන එකම දේ තමයි සමහරක් විට ගෑනු ප්‍රමාණය අඩු වෙලා පිරිමි ප්‍රමාණය වැඩි වෙන්න හෝ පිරිමි ප්‍රමාණය අඩු වෙලා ඒක වෙන්න පුළුවන්. හරිද? සමහරක් විට කිසිම වෙනසක් සිදු නොවි තියෙන්නත් පුළුවන්. ඇයි? ගැහණු සතෙක්ව යවලා නැවත ගැහණු සතෙක්ව ගෙන්න ගන්නත් පුළුවන්. පිරිමි සතෙක්ව යවලා නැවත පිරිමි සතෙක්ව ගෙන්න ගන්නත් පුළුවන්. එතකොට වෙනසක් වෙලා නැහැ. අන්න මූලික දේ. දැන් එහෙමනම් අපි බලමු. ඔය තමයි පළවෙනි කාරණේ. හරි? මේ අපි කිව්වේ හරි මේ අපි කිව්වේ ඔය කියන කාරණයට අදාළව. හරි? මේ හුවමාරුව උනේ කොයි විදියටද කියලා නැවත හිතන්න. මේ හුවමාරෝ උනේ කොහොමද? ස්ටාර්ට් එක දුන්නේ කවුද? සිරිමල්. සිරිමල් ස්ටාර්ට් එක දුන්නේ කොයි විදියටද? කෙනෙක්ව තෝරගෙන යවන නාදගේ ගවගාලට. එහෙම යවුවට පසු ඒ ක්‍රියාව සිද්ධ වුණාට පසු තමයි නාදන්ගේ අවස්ථාව ලැබිලා තියෙන්නේ. ඉන්පස්සේ තමයි නාදන් සිලෙක්ට් කරලා කෙනෙක්ව ආපහු සිරිමල්ට එවන්නේ. එහෙමනම් එකකට පසු එකක් මේ කියන සිද්ධාමය සිද්ධ වෙන්නේ එකකට පසු එකක්. ඔව්ද නැද්ද? එකක් ඉවර වුණාට පස්සේ නේද අනිත් ක්‍රියාවලිය සිද්ධ වෙලා තියෙන්නේ. සිරිමල්ගේ තීරණය ගත්තට පස්සේ නේද නාදන්ගේ තීරණේ අරගෙන තියෙන්නේ. ඔව්ද නැද්ද? සිරිමල්ගේ තීරණේ ගත්තයින් පස්සේ නේද නාදන්ගේ තීරණේ අරගෙන තියෙන්නේ. ඔව්නේ. ඒක හොඳටම පැහැදිලිද? දැන් මම ඔයගලගෙන් තව ප්‍රශ්නයක් අහනවා. එහෙමනම් සිරිමල්ගේ තීරණය හා නාදන්ගේ තීරණ ඔය කියන සිදුවීම් දෙක ස්වායක්තද පරායක්තද කියලා මම මේ අමතර දෙයක් අහන්නේ. පොඩ්ඩක් හොඳට හිතන්න පුළුවන් කට්ටියට ඔළුවට වදයක් දෙන්නයි මම මේ අහන්නේ. මේ කියන සිද්ධි දෙක ස්වායක්තද පරායක්තද? ස්වායක්තද පරායක්තද? ස්වායක්තයි කියන එක ඔබලු දන්නවනේ, ස්වාධීනයි කියන එක, බලපෑමක් නැහැ කියන එක, පරායක්තයි කියන්නේ බලපෑමක් තියෙනවා කියන එක. මොකද ඔබලු හිතන්නේ? හොඳයි. ගොඩක් අයගේ උත්තර දීලා තියෙනවා. හරි. හරි, ටිකක් අමාරු තීරණයක් එක ගන්න නේද? ඔව්. හොඳයි. ගොඩක් කට්ටිය උත්තර දීලා තියෙනවා. හරි, අවස්ථා දෙකයි නේද? ඉතින් එක්ක සොයාගත්ත එක්ක බරයිද වෙන දේවල් මොකක් කියන්න බෑ නේ ඔයගලන්ට. දෙකෙන් එකයි නේ කියන්න පුළුවන්. හරි. හරි, මම මේ අමතර දෙයක් කියුවේ පොඩ්ඩක් හිතන්න අමාරුයි ඒක සමහරක් කඩේ. හරි. සමහරක් කිරිස සොයාගත්ත කියන උත්තරේ දීලා තියෙනවා. සමහරක් කිරිස පරායක්ත කියන උත්තරේ දීලා තියෙනවා. හරි, දැන් මම පැහැදිලි කරන්නම්කෝ. මේ කියන සිදුවීම් දෙක පරායක්ත සිදුවීම් වෙනවා. ඒ කියන්නේ එකක් අනිකට බලපෑමක් ඇති කරනවා. සොයාගත්ත නෙවෙයි. ඒ මොකද මම එහෙම කියන්නේ හොඳට අහගන්න දෙයක්. ඇයි ඒක පරායක්ත වෙන්නේ කියලා. හරි, පරායක්ත වෙන්නේ මේකයි. සිරිමල් එක්කෙනෙක්ව යවනවනේ නාදන්ට. හරිද? එහෙම යවන්න නැතුව හිටියනම් නාදන්ගේ තීරණය එහෙම යවුවට පස්සේ නාදන්ගේ තීරණය දෙකම එකක්ද කියන්නේ? චුට්ටක් හිතන්නේ. මම මේ කිව්ව කතාව චුට්ටක් හිතන්නේ. සිරිමල් යවන්න නැතුව හිටියොත් නාදන්ගේ ගවගාලට කවුරුවත් එතකොට නාදන් තීරණයක් ගන්නවනේ, තේරීමක් කරනවනේ. සිරිමල් කෙනෙක්ව ගවයෙක්ව යවනවනේ, ගෑනු හෝ පිරිමි ගවයෙක්ව යවනවනේ. යවුවට පස්සේ එතකොටත් නාදන්ගේ තීරණය ඒහා සමානද? ඒ කියන්නේ සම්භාවිතාවන් සමානද කියලා හිතන්නේ. සමානද නැද්ද? සමානද නැද්ද? එච්චරයි. ඔච්චරයි කල්පනා කරන්න ඕනේ ඔයගොල්ලෝ.
ඔව් තමයි සර් වෙනස් වෙනව නේද ඇයි මම එහෙම කියන්නේ සිරිමල් කෙනෙක්ව අරයට යව්වේ නැත්තම් එයාගේ සිලෙක්ෂන් එක වෙන්නේ 10 දෙනෙක් අතරේ එතකොට පිරිමි කෙනෙක්ව තෝරන්න තියෙන හැකියාව අමානි 10න් 2යි ගැහණු කෙනෙක්ව තෝරන්න තියෙන එතකොට හැකියාව 10න් 8යි පැහැදිලිද හැබැයි සිරිමල් යව්වොත් ගැහණු සතෙක්ව එතකොට එයාගේ සිලෙක්ෂන් එක වෙන්නේ 10 දෙනෙක් අතරින් නෙවෙයි එහෙම නේද එතකොට 11 දෙනෙක් අතරින් නේද එතකොට ගැහණු කෙනෙක් එවනං ගැහණු ගාන එකකින් වැඩි උනානේ එතකොට එයාගේ සම්භාවිතාව 11න් 10න් 8 නෙවෙයි 11න් 9 වෙනස් වුණා නේද සම්භාවිතාව එතකොට අරයා අර කරපු සිලෙක්ෂන් එක මෙයාට බලපෑවේ නැද්ද බලපෑවනේ ඔව්ද නැද්ද අරයා කරපු දේ අරකට බලපෑවේ වැඩිද ඇයි දැන් අරයා එවන් නැතුව හිටියනම් එයාගේ සිලෙක්ෂන් එක වෙනස් එතකොට එයා ගන්න සම්භාවිතාව වෙනස් එව්වට පස්සේ තව එකක් එතකොට ඉතින් අරයා එව් එක නෙමෙයිද මෙයාගේ තේරීමට බලපෑවේ බලපෑමක් වුණා නේද බලමෑමක් වෙලාද නැද්ද මම අර මීට කලින් ඔය 10 අවසරදී ඔයගලන්ට කිව්වා අම්මාගේ බලවත් කෑ ගැසීම සා තමන් පාඩම් කිරීම ඔය කෙන සිද්ධි දෙකක් සුවයත් වෙන්නේ නැහැ ඇයි අම්මා කෑ ගැහුවත් නැතත් ඔයගොල්ලෝ පාඩම් කරනවද නැහැනේ අම්මාගේ කෑ ගැහීමේ බලපෑමක් පාඩම් කිරීම සඳහා තියෙනවා අන්න පරායක්ද සිදුවීමක් ඒකම තමයි මෙතනක් තියෙන්නේ මම මේ වැඩි දෙයක් කිව්වේ එතන තියෙන සිද්ධි දෙකේ වෙනස මොකද්ද කියන්නේ එතකොට ওই සිදුවීම් දෙක පරායක්ද සිදුවීම් දෙක හරි චුට්ටක් එක ඔළුවේ තියාගන්න. ඔන්න පළවෙනි කොටස. එකකට පසු එකක් කියන ක්‍රියාවලිය. දැන් ඕගොල්ලෝ කල්පනා කරાવી දෙවෙනි සිදුවීම. ඒගොල්ලෝ රෝමක තුනේදී තව කතාවක් කියනවා. මේ ගන්න තියෙන වැදගත්ම කොටස තියෙන්නේ ඔන්න ඕකේ. ඉන් පස්සේ ඒගොල්ලෝ කියනවා රෝමක තුනේදී මෙන්න මෙහෙම දෙයක්. ඉහත විස්තර කර ඇති ආකාරයට නොව. ඒකේ කලින් කිව්ව ආකාරයට නොව සිරිමල් හා නාදන් තම ගාල්වලින් සතෙක් අහඹු ලෙස තෝරාගෙන තම මිත්‍ර අබ්දුල් ගේ නිවසට ගොස් එහිදී සතුන් දෙදෙනාම හුවමාරු කරගන්නවලු. ඉතින් අර වෙන් මේ රුක් සටහනම නේද? අර රුක් සටහනම නේද? ඔව්. ඒ රුක් සටහනම නේද? මේ කියන රුක් සටහනම නේද අපෝ රෝමක තුනටත් තේ. ඔව්ද? අන්න දැන් අපේ කට්ටියට පැහැදිලි වෙලා තියෙනවා. මම අර පළවෙනි පැහැදිලි කිරීමේදී අච්චර දුරට පැහැදිලි කෙරෙව්වේ ඔන්න ඔය ටිකත් ඕගොල්ලන්ට හොඳට ඔළුවට යන්න ඕනේ හින්දා. ඒක වෙනස්. ඒක වෙනසක් තියෙනවා. මොකක්ද දැන් වෙනස කියලා පැහැදිලි කරන්න. මොකක්ද වෙනස? දැන් මේකෙදී සිරිමල්ගේ තෝරා ගැනීම අවසන් උනායින් පස්සේ නේද නාදන්ගේ තෝරා ගැනීම පටන් ගන්නෙ? අරයා සිලෙක්ෂන් එක දීලා ඔක්කොම කරලා අරයට යවුවට පස්සේ නේද නාදන් ඊළඟට තීරණය ගන්න. නමුත් මෙතනදී මොකද වෙන්නේ? සිරිමල් සහ නාදන් ගවයෙක්ව තෝරගෙන තමයි එන්නේ. ඒ දෙන්නගෙම සිලෙක්ෂන් එක එක විට සිද්ධ වෙයි. සිරිමලුත් තෝරගෙන එනවා නාදනුත් තෝරගෙන එනවා. ඒකේ හුවමාරුව සිද්ධ වෙන්නේ අබ්දුල්ගේ ගෙදර. එතකොට දැන් අබ්දුල්ගේ ගෙදරට ඇවිල්ලාද සිරිමල් තෝරන්නේ? නාදන්ගේ නාදනොත් අබ්දුල්ගේ ගෙදරට ඇවිල්ලාද නාදන් තෝරන්නේ? නැහැ නේද? ඒ දෙන්නම තමාගේ තීරීම කරලා ඉවර වෙලා තමයි අබ්දුල්ගේ ගෙදරට එන්නේ. අබ්දුල්ගේ ගෙදර ඇවිල්ලා තෝරා ගැනීමක් එහෙම මුකුත් කරන්නේ නැහැ. හුවමාරුව විතරයි සිද්ධ වෙන්නේ. එතකොට ඔතන සිදුවීම වෙන එකේ වෙනස තමයි කලින් එකකට පසු එක ක්‍රියාවලියක් සිද්ධ වුණා. මෙතනදී මොකක්ද වෙන්නේ? ඔය කියන ක්‍රියාවලීන් දෙකම සිරිමල්ගේ තේරීමයි නාදන්ගේ තේරීමයි දෙකම එක විට සිද්ධ වෙනවා. ඔය කියන ක්‍රියාවලීන් දෙකම එක විට සිද්ධ වෙනවා. එතකොට මොකද වෙන්නේ? දැන් පොඩ්ඩක් බලමු. එතකොට එහෙමනම් දැන් ඔන්න රෝමංක 3ට අදාළව කාරණේ. රෝමංක 3ට අදාළ කාරණේ. ලුක්සනහනේ වෙනසක් සිද්ධ වෙනවා. ඇයි? සිරිමල්ගේ තේරීම මුලින්ම කරගන්න එපයි. එතකොට වෙනසක් නැහැ මුල් අවස්ථාවේ වගේමයි ගැහණු සත්තු 15යි එහෙනම් 20න් 15යි පිරිමි සත්තු 5 දෙනයි එහෙනම් 20න් 5යි හරිද හැබැයි නාදන්ගේ අවස්ථාවට අදාළව එයාගේ සිලෙක්ෂන් එකේ ඔන්න දැන් වෙනසක් සිද්ධ වෙනවා මොකක්ද වෙනස
දැන් එයා අරයා යව්වට පස්සේ නෙවෙයිනේ තෝරන්න පටන් ගන්න. තෝරගෙන එන්නේ බෑ. එතකොට දැන් එහෙමනම් කියමුකෝ බලන්න නාදන්ගේ ගවගාලේ ඉන්න සත්තු ප්‍රමාණය වැඩි වුණාද? නැහෙනේ. මොකද මෙයා යව්වේ නෑනේ. තාම යවලා නෑ. දෙන්නම වෙන වෙනම තෝරගෙන එනවා. එතකොට දැන් නාදන් ගැහණු සතෙක්ව තෝරගන්න. දැන් මෙයා ගැහණු සතෙක් තෝරලා නාදන්ට ගැහණු සතෙක්ව තෝරන්න තියෙන හැකියාව දැන් එයා ගාව සත්තු 10යි ඉන්නේ. එහෙනම් 10න් 8ක්ම ගැහණු 10න් 2ක් පිරිමි. ඒ වගේම සිරිමල් පිරිමි කෙනෙක් තෝරගෙන නාදන් ගැහණු සතෙක්ව තෝරා ගැනීම වෙනසක් නැහැ 10න් 8යි. පිරිමි සතෙක් තේරීම 10න් 2යි. අන්න ඕක තමයි ඔය කතාවේ තියෙන වැදගත් කොටස. වෙන වෙනම සිලෙක්ෂන් එක කරගෙන ආව. හරිද? දැන් ඔයලා මට කියන්නකෝ බලන්න. මේ කියන සිදුවීම් මාලාවට අදාළව සිරිමල්ගේ තේරීමයි නාදන්ගේ තේරීමයි කියන සිද්ධි දෙක ස්වායක්තද පරායක්තද? ඔය සිද්ධි දෙක ස්වායක්තද පරායක්තද? වැඩේ හොඳට තේරුණා නම් ඔයාලට ওই ටික කියාගන්න පුළුවන්. දැන් ස්ථීරවම ඔයගලන්ට හරි උත්තරයක් ඔළුවට එන්න ඕන. ඒක තමයි මම මේ අමාරුවෙන් ඔයගලන්ට පැහැදිලි කරන්නේ. හොඳයි. මොන දැන් ওই ගානේ ගණන් දෙකක් කියන්නේ මොකද්ද කියන එක ඔයගලන්ට පැහැදිලි වෙන්න ඕන. හරි ඔකමල හරි ස්වයන්තයි තමයි මේක ස්වයන්ත සිද්ධියක් වෙනවා. ඇයි ඉතින් මේ සිරිමල් තෝරනකොට නාදන්ගෙන් අහනවත් අහලවත් එහෙම නැත්නම් එයාගේ එව්ව කෙනෙක් ඉදවත් මොකුත් තීරණේ වෙනසක් වෙනවද? නැහැ. ඒගොල්ලෝ තනි තනිව තීරණේ කරනවා. සිරිමල්ගේ තීරණයට නාදන් බලපාන්නේ නැහැ. නාදන්ගේ තීරණයට සිරිමල්. ඒක වෙනස්. හරි නේද? අන්න ඕක ස්වයන්. ඒ ගැටලුව අර ටික දුන්නේ පරායක සිදුවීමක් විදියට අනිත් කොටස දුන්නේ ස්වයන්ත සිදුවීමක් විදියට. ඒක තමයි වෙනස ඔය ගන්න. හරි. ඔය කියන කලින් අහපු ප්‍රශ්න තුනම මේ කතාවෙදිත් ආපහු අහනවලු. ඉහත කොටසේ අස ඇති සම්භාවිතාවන් ටික ආපහු සැරයක් ABC කොටස් තුනට අදාළව. එහෙනම් මොකක්ද පළවෙනි එක උනේ? හුවමාරුව නිසා සිරිමල්ගේ ගවගාලේ පිරිමි සතෙක් අඩු වීම. පිරිමි සතෙක් අඩු වෙනවා කියන්නේ පිරිමියෙක් දීලා ගැහණු කෙනෙක්ව ගත්තා කියන එක. එහෙනම් 20න් 5යි 10න් 8යි. එහෙමනම් 200න් 40යි. සරල කරන්න පුළුවන් ළමයි 5න් 1යි කියලා. හරි ගැටලුවක් නැහැ. 200න් 40යි. ඊළඟට හුවමාරුව නිසා පිරිමි සතෙක් වැඩි වීම. එහෙනම් ගැහණු සතෙක් දීලා පිරිමි සතෙක් ගන්න ඕනි කියන එකයි අදහස. එහෙනම් 20න් 15යි 10න් 2යි. ඒ කියන්නේ 200න් 30යි. මෙනරෝ B කොටස. C කොටසෙදි කියන්නේ හුවමාරුව නිසා වෙනසක් සිදු නොවෙනවයි කියන එක. වෙනසක් සිදු නොවනවා කියන්නේ ගෑනු සතේ දීලා ගෑනු සතේ ගත්තා හෝ පිරිමි සතේ දීලා පිරිමි සතේ ගත්තා හෝ. ඒකනේ කාරණේ. එහෙමනම් 20න් 15යි 20න් 8යි. ඒක එකක්. එහෙම නැත්තම් 20න් 5යි 10න් 2යි. එහෙනම් මුළු සම්භාවිතාව ගන්න ඔය දෙක එකතු කරමු. එහෙනම් 15 120යි. මෙතන 10යි 200යි. ඔක්කොම ටික එහෙමනම් 200න් 130යි. ඔන්න එහෙමනම් අවසාන කොටසට අදාළ කාරණේ. හරිද? හරි, වැඩිදික ප්‍රශ්නයක් මොකක්ද කියන්නේ? හරි. මෙතන එහෙම දෙයක් කිසිසේත්ම වෙන්න විදියක් නැහැ. හරි, තේරීමක් ආවොත් ඒ කියන්නේ තව ගවගාලක් තියෙනවා. අබ්දුල්ටත් ගවගාලක් තියෙනවා. එහෙම කිව්වොත් නම් ඔයා කියන දේ වෙනවා. අබ්දුල්ට ගවගාලක් නැහැ. ඒක හුවමාරු මධ්‍යස්ථානයක් විතරයි. කිව්වොත් ඔයා කිව්ව කාරණේ වෙනවා. එතකොට මේක තව දුරට දික් වෙන්න පුළුවන්. විභාග ගැටලුව දැන් ඉන්නේ නැහැ. එහෙම ආවා 2006ට ප්‍රථම 2006ට පසු එහෙම කතා ඔක්කොම ටික අයින් කරා. හේතුව ගැටලුවට ලබා දෙන ලකුණු ප්‍රමාණය
ලකුණු 10ක් ඉන්නවා 2006ට පෙර ඔයා ඔය කිව්ව කතාව තිබුණා හරි හරි ඔන්න එහෙමනම් එක ගානක් ඉවර කරගත්තා ඔන්න අපිට තිබ්බ වැදගත්ම ප්‍රශ්න හරිද අරුදු නැතුව ඇති අඩුපාඩු ටික හරි ගස්ස ගන්නට අපි ගාලා මලිකි මොකද තත්ත්වය හරිද කරදරකාරී ගැටලුව ආයතනික ප්‍රශ්න හරි ඊළඟ ප්‍රශ්නෙට අපි යමු ප්‍රශ්න අංක 6 මම ඖෂධ ගාන ඉදා කරා මම හිතන්නේ ඔව් 6 වෙනි ගාන අපිට තියෙන්නේ ඊට පස්සේ හරි ප්‍රශ්න අංක 6 පළවෙනි කොටසට අදාළව මෙන්න මෙහිම දෙයක් අපෙන් අහනවා අපිට දීලා තියෙනවා ආයතනයේ සේවය කරන ලිපිකාර තනතුර හා කම්කරු තනතුර දරන්නන්ගේ ප්‍රමිතිරි භාවය ඒ කියන්නේ ස්ත්‍රී පුරුෂ භාවය පිළිබඳ ගැහණු පිරිමි භාවය පිළිබඳ හරි ලිපිකාරු පිරිමි කොච්චරක් ඉන්නවද ගැහණු කොච්චරක් ඉන්නවද මේ කාරණා ටික තමයි දීලා තියෙන්නේ එහෙමනම් වගුව තුලින් ඔන්න රෝමංක 1 රුක්සණන් මුකුත් අවශ්‍ය නැහැ නේ ඔබට පළවෙනි කාන්නේ මෙව ආයතනයේ අහඹ ලෙස තෝරාගත් අයෙක් කම්කරු තනතුර දරන්නෙකු වීම එහෙමනම් ඔන්න රෝමංක 1ට අදාළව ඒකට කිසිම රුක්සණාවක් අවශ්‍ය නැහැ. ඔය කියන පිරිස අතරින් තෝරා ගන්නවලු ඔක්කොමල්ලා ඉන්නව නේද ආසයක්? ඔවුනේද බලන්න. ගැහණු පිරිමේ ඔක්කොමල්ලාගේ එකතුව 16ක් ඉන්නම. එහෙනම් ඔය අහඹු ලෙස ඔය ආයතනයේ අහඹු ලෙස තෝරාගත් අය කම්කරු තනතුර දරන්නෙකු වීම. ඒක ගෑනුද පිරිමිද කියලා කියලා නැහැ. කම්කරු තනතුර දරන්න ඕන. එහෙමනම් ඔක්කොම ඉන්නව 16ක් කම්කරු තනතුරු දරන ඔක්කොම එකතුව 3 දෙනෙක් ඉන්නවා. එහෙනම් ඔන්න ඒකට උත්තරේ 16න් 3යි. ඉන්නවද ඔය උත්තරේ ගත්ත කවුරු හරි 16න් 3 කියන එක හොඳයි අරගෙන තියෙනවා. ඊළඟට ලිපි කාරණියක අන ගැහැණු කෙනෙක් වෙන්න ඕනේ. ලිපි කාරණියක් වෙන්නත් ඕනේ. එහෙනම් ඔක්කොම 16ක් ඉන්නවා ගැහැණු ලිපිකරු තනතුරු දරන 8 දෙනෙක් ඉන්නවා. එහෙනම් 16න් 8යි. ඒකේ තරබුදයක් නැතුව ඇති. ඊළඟට කියනවා ගැහණු අයෙක් වුණි නම් ඇය කම්කරු තනතුර දරන්නෙකු වීම. ගැහණු කම්කරු කෙනෙක් වෙන්නත් ඕනේ. එහෙනම් ඔක්කොම 16යි ගැහණු කම්කරු තනතුර දරන එක්කෙනයි ඉන්නේ. එහෙනම් උත්තරේ 16යි. ඔන්න A B C කොටස් තුනට අදාළව කාරණා තුන. ඒක නං අවුලක් නැහැ. ඊළඟට ඔන්න දැන් මෙම ආයතනය ඔන්න දැන් තමයි අපේ රුක්සණහන අඳින්නයි කියන්නේ මෙම ආයතනයේ අහඹු ලෙස ලිපිකාර තනතුර දරන්නෙකු හා කම්කරු තනතුර දරන්නෙක් තෝරා ගන්නවා එහෙනම් මේකෙදි අපිට ප්‍රධාන සිද්ධි දෙකක් කරන්න කියනවා මොකක්ද දැන් තමයි තෝරා ගැනීම දැන් අර අපි කලින් කතා කරපු එකේදී විශේෂ තෝරා ගැනීම නැහැ කොහොමද ලිපිකරුවට එක කම්කරුවට එක හිටියා දැන් මොකද කියන්නේ ඔය 16 දෙනා අතරින් අපි ලිපිකරුවෙක්ව තෝරගන්නවා ඒත් එකම කම්කරුවෙක්ව තෝරගන්නවා තනතුරු දෙක තෝරා ගැනීම. ඒක තමයි ප්‍රධාන සිද්ධි දෙක. ඒ තනතුරු දෙක තෝරා ගැනීමට අදාළව අපිට සිද්ධ වෙනවා අනුසිද්ධි තව කාරණාවක්. මොකද්ද? දැන් ලිපිකරු තනතුරු තෝරා ගන්න ගියා කියනකො ලිපිකරු තනතුරු තෝරා ගන්නකොට ඔය අතරින් එක්කෙනෙක්ගේ හරිද? මොකක්ද අපිට තියෙන තීරීම් එතකොට? එක්ක ගැහණු එක්ක පිරිමි. එක්ක ගැහණු එක පිරිමි හරිද එක ගැහණු කට්ටිය ඉන්නවා එක පිරිමි කට්ටිය ඉන්නවා හරිද ඒ අය අතරින් තෝරගන්න ඕනේ ඒ නිසා ගැහණු වෙන්න පුළුවන් එක්ක පිරිමි වෙන්න පුළුවන් ඒක තමයි අනුසිද්ධි වෙන්නේ හරිද 100ක හරි 100කේදී උත්තරේ 9න් 1 නෙවෙයිද කියලා අහනවා හරි අන්න එතකොට පොඩි ප්‍රශ්නයක් මලි තියෙනවා හරි මට තේරෙනවා ඔයා කියන කතාව ඔයා ඔය කියන්නේ ඔය කියන ගැහණු අය ගැහණු අයෙක් වුණි නම් හරිද ඒ අයගෙන් කම්කරු තනතුර දරන්නෙකු වීම ගැන නේ අහන්නේ හරිද එතකොට ගැහණු අය වෙන්නත් ඕනේ කම්කරු තනතුර දරන්නෙකු වෙන්නත් ඕනේ එහෙමනම් මලිති මේක ගන්නෙ ගැහණු අය වීමේ හැකියාව ඇවිල්ලා 16 පංගු කී දෙනෙක් ඉන්නවද 9 දෙනෙක් ඉන්නවනේ 16 පංගු කී දෙනෙක් ඉන්නවද 9ක් ඉන්න
අන්න ගැහණුවෙක් වීමේ සම්භාවිතාව. හරිද? එහෙම වෙලා ඊළඟට තව මොකක් වෙන්නත් ඕනේද? ඒ අය අතරින් හරි කම්කරු තනතුර දරන්නෙක් වෙන්නත් හැබැයි මේන්නේ ගැහණුවෙක් වීමේ සම්භාවිතාව. එහෙමත් වෙලා කම්කරු තනතුර දරන්නත් ඕනේනේ. එතකොට කම්කරු තනතුර දරන කෙනෙක් වෙන්න හරි ඒ ගැහණු නව දෙනා අතරින් කම්කරුව කී දෙනෙක් ඉන්නවද? එක්කෙනයිනේ ඉන්නේ. එහෙනම් මේකෙන් කොච්චරක් වෙන්නත් ඕනේද? නවයෙන් එකක් වෙන්නත් ඕනේ. එහෙනම් මලිති ඔය දෙන්නගෙම ගුණිතය තමයි ගැහණුවෙක් වෙලා කම්කරුවෙක් වෙන්න ඕන සම්භාවිතාව වෙන්නේ. මොකද අපි මේ සිලෙක්ෂන් එක කරන්නේ ඔක්කොම අල්ලගෙන. හරිද? කොටස් දෙකකට තමයි ওই කතන්දරේ වෙන්නේ. ගැහණුවෙක් විනිනම් කම්කරුවෙක් වෙන්නත් තුන. එතකොට ගැහණුවෙක් වෙන්න තියෙන චාන්ස් එක 16/9. ඒ අතරින් කම්කරුවෙක් වෙන්න පුළුවන් ගැහණු. ගැහණු කම්කරුවෙක් වෙන්න පුළුවන් චාන්ස් එක 9/1. දැන් බලන්නකෝ මලිත් එහෙමනම් මේ ගුණිතේට කීයක් එනවද කියලා. කීයක් එයි? ආපහු 9/9 කැපිලා ගියද 16/1. හරිද? අන්න ඒ කොටස ඇත්තටම දැන් ඔයගොල්ලෝ පටලවාගන්නේ ගැහණු අය අතරින් කියලානේ. නෑ. එහෙනම් සිලෙක්ෂන් එක වලින්ම ගැහණු තෝරන්න ඕනේ. ගැහණු තෝරලා ගැහණු අය අතරින් තමයි කම්කරුවෙක් තෝරගන්න ඕනේ. එතකොට ආපහු 16/9/1 කියන්නේ කොච්චරක්ද? 16/1 කියන්නේ. එතන කොහොමද 16/1 කියන උත්තරය අපිට එන්නේ? හරිද? ඒගොල්ලෝ අපිව රවට්ටලා තියෙනවා එතනදී ගැහණු අයකු විනිනම් කියලා. තේරුණාද? ඒ කියන්නේ ගැහණු ටික වෙනම තෝරගෙන කියලාද? නැහැ. ගැහණු අය විනිනම්. එහෙනම් ඉස්සෙල්ලා අපි ඒකත් බලන්න ඕන. එහෙම වෙන්න තියෙන හැකියාව 16/9. ඒ අය නම දෙනාගෙන් කම්කරුවෙක් වෙන්න පුළුවන් ගැහණු අය එක්කෙනයි. එහෙනම් 9/1. ඒක තමයි මෙතන 16/9/1 ආවොත් 9/9 කියලා අපෝ මේ 16/1. ඒක තමයි අපි කෙලින්ම ගත්තේ. 16/1. ඔයාගේ තර්කේ යන්න නම් 9/1 කියන උත්තරේ විතරක් දාන්න නම් එතන අපි මුලින්ම කාන්තාව ටික වෙන් කරලා ඉන්නවා. ඒ කාන්තාවන් අතරින් කෙනෙක්ව තමයි එහෙමනම් ඒගොල්ලෝ ප්‍රශ්නේ අහන්න ඕනි කාන්තාවන් අතරින් කම්කරුවෙකු තෝරා ගැනීමේ සම්භාවිතාව. එතකොට 9/1 තමයි. හැබැයි ඒගොල්ලෝ කියනවාද අපි හරියටම ගැහණු 9 දෙනාව වෙන් කරලා ඒගොල්ලන්ගේ අතරින් තමයි මේ කම්කරුවෙකු තෝරගන්නේ කියලා? නෑ. අපි කියන්නේ මුළු කණ්ඩායමයි. මේ කියන කණ්ඩායම. එතකොට මේ කණ්ඩායමෙන් අපි ඉස්සෙල්ල ගෑනු ටික ඉස්සෙල්ල සිලෙක්ට් කරගන්න ඕනේ. ඒ සඳහා යම් සම්භාවිතාවක් තියෙන්න ඕනේ. ඒක තමයි 16/9. ඒ 16/9 තමයි 9/1 අන්න කම්කරුවෙකු වෙන්න චාන්ස් එක තියෙන්නේ. ඒ මොකුත් හිතන්න දෙයක් නැහැ ওই මුළු පිරිස ගැන කියලා. මුළු කණ්ඩායමේ 16ක් ඉන්නවා. ගැහැණුවන කම්කරුවන කට්ටිය එක්කෙනයි ඉන්නේ. එහෙනම් 16/1. ඔච්චර දෙයක් හිතන්න නැතුව උනත් ඕක ගන්න පුළුවන්. ඇත්තට වෙන්නේ හැබැයි ඔන්න ඔයදී 16/9/9 ගන්නවා කියන එක. හරි මේකට අදාළව රුක් සටහන ඕන අපිට ඇඳ ගන්නත් පුළුවන්. මම ඒකත් ඕනනම් කියන්න. තව දුරටත් ප්‍රශ්නයක් තියෙනවා නම්. හරිද? මෙතන මේ කියන සිදුවීම් මාලාව තුල තේරීම් දෙකක් තියෙනවා. මොකක්ද තේරීම් දෙක? ඉස්සෙල්ලා අපිට තෝරගන්න පුළුවන් ප්‍රමිතිරි බව. ඒ කියන්නේ ගැහණුද පිරිමිද කියන එක මත. ගැහණුද පිරිමිද කියන එක මත. මේ දීලා තියෙන වගුව රුක් සටහනකට ගොඩනගා ගත්තොත් මුලින්ම ප්‍රමිතිරි බව. ඒ කියන්නේ ගැහණු පුරුෂ භාවයේ පිළිබඳ. එහෙනම් ගැහණු වීම 16/9. ඇයි 16ක් ඉන්න ඔක්කොම අල්ල ඒ අතරින් 9 දෙනයි ගැහණු වෙන්නේ. එහෙනම් ගැහණු 16/9ක් ඉන්නවා. පිරිමි ඉන්නවා එතකොට ඉතුරු ප්‍රමාණය එහෙනම් 16/7. ඔන්න ප්‍රමිතිරි බව අනුව වෙන් කරගත්තා. ඊළඟට අපිට ඕක වෙන් කරගන්න පුළුවන් රැකියාව අනුව. රැකියාව අනුව. ඒ ගැහැණු අයගෙන් ලිපිකරු ඒත් එක්කම කම්කරු. එක්ක පිරිමි අයත් ලිපිකරු එක්ක කම්කරු. ඉතින් ගැහැණු 9 දෙනාගෙන් ලිපිකරු ඉන්නවා 8ක් 9 8යි
කරුණාවෙන් එකයි ඊළඟට පිරිමි 7 දෙනාගෙන් ලිපිකරු 5 දෙනයි එහෙනම් 7න් 5යි කම්කරු දෙන්නයි 7න් 2යි මෙන්න අර වගුවේ රොක්සටහන ඕකෙන් තමයි මේ ප්‍රශ්න ටිකට උත්තර ටික ගන්න ඒ ටික අපි හිතෙනුත් ගන්න පුළුවන් හැබැයි දැන් එහෙනම් බලන්න රෝමංක සිම්බල් ඒ කොටසට අදාළ කම්කරු තනතුරු දරන්නෙකු වීම එහෙමනම් ආකාර දෙකකට වෙන්න පුළුවන් ගැහැණු වෙලා කම්කරුවෙක් වෙන්නත් පුළුවන් පිරිමි වෙලා කම්කරුවෙක් වෙන්නත් පුළුවන් එහෙනම් 16 9යි 9න් 1යි එකපාරක් 16න් 7යි 7න් 2යි ඔන්න තව පාරක් එතකොට ඒනි අර උත්තරේම නේද බලන්න අර උත්තරේම නේද බලන්න මේ දෙක මාරු කළා ඕන නම් කෙනෙක්ට රුක්සටහන ගන්නත් පුළුවන් මුලින්ම රැකියාව ඊළඟට ප්‍රතිනිධි බව ඒකේ අවුලන්නේ මුලින්ම ලිපිකරු කම්කරු කියලා වෙන් කරලා ලිපිකරු කොටස් දෙකකට ගෑනු පිරිමි කම්කරු කොටස් දෙකකට ගෑනු පිරිමි එහෙම වෙන් කරන්න පුළුවන් එහෙම කළ ගන්නත් පුළුවන් ඒක හරි මුලින්ම මේ මම මේ කිව්වේ තාම පළවෙනි කොටසට මේ දෙවෙනි කොටස නෙවෙයි මේ කියන්නේ රෝමංක දෙකට අදාළ කාරණේ නෙවෙයි මේ කියන්නේ රෝමංක දෙකට අදාළ රුක්සනහන නෙවෙයි මේ මම මේ රෝමංක එකේදී ඔයගලන්ට කෙනෙක්ට ප්‍රශ්නයක් මතුවෙච්ච හිඳයි මම මේ රෝමංක එකට අදාළව ඒ කියන්නේ අර වග්වේ තියෙන තොරතුරු රුක්සනහනක වෙන්නේ රෝමංක දෙකට අදාළ රුක්සනහන මේක නෙවෙයි ඒක පටලවා ගන්න එපා මේ කියන්නේ රෝමංක දෙකට උත්තරේ නෙවෙයි පටලවා ගන්න එපා මේ කිව්වේ අර වග්වේ තියෙන තොරතුරු ටික රුක්සනහනක වෙන්නන විදිහ හරි මම හිතනවා දැන් ඒක පැහැදිලි වෙන්නේ නැති කියලා මේ අර වග්වේ තිබ්බ තොරතුරු ටිකයි පැහැදිලි කරන්නේ හරි ඒකට අදාළ උත්තර තුන ගන්න විදියයි මේකෙන් පෙන්වන්නේ අවශ්‍ය නැහැ රුක්සටහනක් මම මේ පෙන්වන්නේ ඊම අදින්නත් පුළුවන්කමක් තියෙනවා දැන් අපි බලමු රෝමංක දෙකේ ඒගොල්ලෝ අපිට කියන රුක්සටහන මොකද්ද කියලා ඒකදී අපිට කියනවා ඔය කියන කණ්ඩායමෙන් තනතුරු දෙකක් ලිපිකරු ඒත් එක්කම කම්කරු තනතුරු සඳහා තෝරා ගන්නවලු දෙන්නේ හරි ලිපිකරු තනතුරට කම්කරු තනතුරෙනු එකිනෙක තෝරගන්න. එහෙනම් එක අවස්ථාවක ඔන්න අත්තපුඩි වාඩි වෙලා ඉන්න අපි මුලින්ම හිතමුකෝ අපි තෝරගන්නේ ලිපිකරු කියලා. හරි ලිපිකරු තනතුරට කියලා. ඒ සඳහා වෙන්න පුළුවන් අනුසීති තමයි අපිට තෝරගන්න පුළුවන් ගෑනු අයෙක්ව. එහෙම නැත්නම් අපිට තෝරගන්න පුළුවන් පිරිමි අයෙක්. ඉතින් අපි දන්නවා ඔය කියන ආයතනය තුල ලිපිකරු තනතුරු දරන 13 දෙනෙක් ඉන්නවා. ඒ 13 දෙනාගෙන් 8 දෙනෙක් තමයි ගැහැණු. එහෙනම් 13න් 8ක් ගැහැණු 13න් 5ක් තමයි පිරිමි වෙන්නේ. මෙන්න ලිපිකරු තනතුර තේරීමට අදාළයි. ගැහැණු වීමේ හැකියාව 13න් 8යි, පිරිමි අයෙක් වීම 13න් 5යි. ඊළඟට මේ අත දෙකේ ගිහිලා වාඩි වෙලා මෙතන ඉඳලා කල්පනා කරමු ලිපිකරු තනතුර ගැහැණු අයෙක්ට ලැබුණා නම් අනික මොකක්ද? කම්කරු තනතුරනේ. එහෙනම් කම්කරු තනතුර ඒක ඉතින් ගැහැණු කට්ටියයි පිරිමි කට්ටියයි විතරනේ ඉන්නේ. එහෙනම් ගැහැණු අයෙක්ට ලැබෙන්න ඕනේ එක්ක පිරිමි අයෙක්ට ලැබෙන්න. එහෙම නැත්නම් ලිපිකරු තනතුර පිරිමි අයෙක්ට ලැබුණා නම් කම්කරු ඒක ඉතින් ගැහැණු එහෙම නැත්නම් පිරිමි. හරිද? එහෙමනම් අපි දන්නවා කම්කරු ඔක්කොම 3 දෙනෙක් හිටියා. 3න් 1ක් ගැහැණු පිරිමි 3න් 2යි. ඔන්න ඔය විදිහට. හරි. එහෙම නැත්නම් මෙතන පිරිමි වෙලා ඒත් ඉතින් 3න් 1යි 3න් 2යි. ඔන්න කට්ටිය මේකට අදාළ රෝමංක දෙකට අදාළ රොක්සන්. මේ දෙක මාරු වෙලා අඳින්න පුළුවන්. මොදේ මුලින් ඔයාට කම්කරු එක තෝරගෙන පස්සේ ඔයාට ලිපිකරු එක තෝරගන්න පුළුවන්. ඒක කිසිම අවුලක් නැහැ. ඔව් ඒක තමයි දේශයෙන් මම සෙනු අපේ කලින් එකේදී කිව්වේ. එතන ඉඳලා නෙවෙයි යන්නේ. මුලේ ඉඳලා එතනට ඇවිල්ලා එතන ඉඳලා තමයි ඉස්සරහට යන්නේ. ඒකයි මම හරි ඉස්සෙල්ලා කලින් එක වෙන්නේ. හරි. ඒ අනුව අපෙන් අහනවා විහක් සිල් ප්‍රතිපල වල රුක්සකාණේ දැක්කෝ ඒ අසුරෙන් තෝරාගත් දෙදෙනා අතරින් එකයික්වත් පිරිමි වෙන්න ඕනේ. ඉතින් එකයික්වත් පිරිමි වෙන්න ඕනේ කියන්නේ ගැහණු ගැහණු කියන පාර පුළුවන්ද? ඒ පාර බෑ. එහෙනම් ඒ පාර නැතිව මෙන්න සිම්පල් එකකට අදාළ. එහෙනම් ඒ පාර නැතුව අනිත් ඔක්කොම ඒවා පුළුවන්. ගැහණු වෙලා පිරිමි වෙන්න පුළුවන්, පිරිමි වෙලා ගැහණු වෙන්න පුළුවන්, පිරිමි වෙලා පිරිමි. ඉතින් එකයික්වත් කියලානේ කියන්නේ. ඒ කියන්නේ දෙන්නම පිරිමි වෙනවනම් වඩා හොඳයි.
එහෙනම් ගැහණු ගැහණු පාරේ සම්භාවිතාව අපි හදලා බැලුවොත් දේවිය අපිට 13 න් 8යි 13 න් 1යි මේ 3 න් 1යි ගුණ කරොත් 39 න් 8ක් එහෙනම් මුළු සම්භාවිතාව 39 න් 39 යයි ඒකෙන් 39 න් 8ක් අඩු කරොත් අපිට AV අන්න 39 න් 31ක් ඒක ගත්තා ඒක ඉන්නවද හොඳයි ඒක නම් වැඩේ විනාශ වෙලා වගේ ගොඩක් අය එහෙනම් ගැහණු ගැහණු පිරිමි ගැහණු පිරිමි පිරිමි පාරවල් තුනක් එනවා හොඳයි ගත්තා ඒ ඉන්නවා 39 න් 31ක් ඔන්න ප්‍රශ්න අංක 6ට අදාළ පිළිතුර ප්‍රශ්න අංක 6ට අදාළ පිළිතුර හරි බලමු ඒක පොඩ්ඩක් ඒකත් පොඩ්ඩක් ගැස්ලුවක් වෙන්නේදී අපේ කඩේට මේක අපිට කියනවා එක්තරා මහවිද්‍යාලයක 11 ශ්‍රේණියේ සමාන්තර පන්ති 3ක් තියෙනවලු පන්ති 3ක් තියෙනවලු මෙව පන්ති 3ේ ශිෂ්‍ය සංඛ්‍යා අනුපාතය 2ට 92ට 93 වෙනවලු පන්ති 3ට ගණිතය උගන්වන්නේ ABC කියන ගුරුවරු 3 දෙනෙක් වෙනවලු ඒ පන්ති 3ට ABC කියන ගුරුවරු 3 දෙනෙක් උගන්වනවා විද්‍යාල්පතිතුමා තම විශ්වාසය මත පහත් දැකින ප්‍රකාශය කරේ. ඒ කියන්නේ ඒ ගුරුවරුන්ගේ තියෙන හැකියාවන් අනුව පසුකාලීන ඒ කියන්නේ ඒගොල්ලෝ කලින් කරලා තියෙන පසුගිය අවුරුදු වලදී කරලා තියෙන ඒ කරලා තියෙන ප්‍රමාණ වලින් වැඩ ප්‍රමාණ වලින් ප්‍රතිඵල අරන් දීලා තියෙන ප්‍රමාණ වලට අනුව ඒක එයා කියනවා ඒ උගන්වන පන්තියේ. ඒ කියන්නේ ඒ ගුරුතුමා උගන්වන පන්තියෙන් 90%ක්ම ඔය කියන විභාගය සමත් වෙනවලු. 80%ක් B කියන ගුරුතුමා උගන්වන පන්තිය. එහෙනම් C කියන ගුරුතුමා උගන්වන පන්තියෙන් 60%යිලු සමත් වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. අර පන්ති තුනට අදාළව තමයි ওই ගුරුවරු තුන්දෙනා ඇවිල්ලා තියෙන්නේ. එහෙමනම් එම පාසලේ 11 ශ්‍රේණියෙන් අහඹු ලෙස තෝරා ගන්නා ශිෂ්‍යවකු විභාගයෙන් සමත් අයුතු වීමේ සම්භාවිතාව. විභාගයෙන් සමත් වෙන්න ඕන. හරි. දැන් කොහොමද ඔය කියන ළමයාගේ තෝරා ගන්න ළමයෙකු සමත් වීමේ සම්භාවිතාව හොයන්නේ. හරි. ළමයි මේක ඇතුලේ තියෙන ප්‍රධාන සිද්ධි දෙක මොකක්ද කියලා කල්පනා කරමු. මොකද්ද ප්‍රධාන සිද්ධි දෙක වෙන්නේ? ඕගොල්ලෝ හිතන විදියට. ප්‍රධාන සිද්ධි දෙක තමයි එකක් ඒ 11 වසරේ ළමයා ඉන්න පන්තිය. ඉන්න පන්තිය කියන්නේ ඇයි? ඒ පන්තිය මත නේද ගුරුවරයා තීරණය වෙන්නේ. ඒ ළමයා වාඩි වෙලා ඉන්නේ ඒ ගුරුතුමා උගන්වන පන්තියේද B ගුරුතුමා උගන්වන පන්තියේද C ගුරුතුමා උගන්වන පන්තියේද? ඒක මත තමයි පළවෙනිම කාරණේ. ඒ කියන්නේ ඒ ළමයා ඉන්නේ මොන පන්තියේද කියන එක. A ගුරුතුමාගේ පන්තියේද B ගුරුතුමාගේ පන්තියේද C ගුරුතුමාගේ පන්තියේද කියන එක. ඊළඟ කාරණේ තමයි ප්‍රධානව එහෙම හිටියට ඒ ළමයා සමත් වේවිද අසමත් වේවිද? ඒ කියන්නේ සමත් අසමත් භාවය. ඒක තමයි අනිත් ප්‍රධාන සිද්ධිය වෙන්නේ. හරි, ඒ කියන්නේ විභාග ප්‍රතිඵලය කියන්නේ. විභාග ප්‍රතිඵලය කියන එක තමයි අනිත් සිදුවීම වෙන්නේ. ප්‍රතිඵල දෙකයිනේ, එක්කෝ සමත් එච්චරයි වෙන්න පුළුවන්. එහෙනම් එකක් තමයි ගුරුවරයාගේ තේරීම. ඒ කියන්නේ මොන ගුරුවරයාටද මේ ළමයා බාර වෙන්නේ කියන එක. හරි. එහෙමනම් අපි මුලින්ම හිතුවොත් අපි අත්තකුඩි වාඩි වෙලා ඉන්නවා. අපි බලමු මුලින්ම ඒ ළමයා වැටෙන්නේ මොන පන්තියටද කියලා. එක්කෝ A කියන ගුරුතුමා ඉන්න පන්තියට වැටෙන්න පුළුවන්. එක්කෝ B කියන ගුරුතුමා ඉන්න පන්තියට වැටෙන්න පුළුවන්. එක්කෝ C කියන ගුරුතුමා ඉන්න පන්තියට වැටෙන්න පුළුවන්. මෙන්න ගුරුවරයා විදියට තෝරා ගන්න වෙනවා. ඉතින් අපි දන්නවා ළමයිගේ අනුපාතයේ පන්ති තුනේ ළමයි අනුපාතයේ විහිදන්නේ 2:2:3. ඒ කියන්නේ ඔක්කොම කොටස් 7ක් තියෙනවා. මුළු කොටස් 7ක් තියෙනවා. ඒ කියන්නේ පන්ති තුනේ ළමයි මුළු කොටස් 7ක් තියෙනවා. එහෙනම් A කියන ගුරුතුමාට බාර වෙනවා ඒ ළමයින්ගේ කොච්චරද? A කියන ගුරුතුමාට වැටෙන්නේ ඒ අදාළ මුළු ළමුන් පිරිසෙන් කොච්චරද? දෙකක්නේ, කොටස් දෙකක්නේ. එහෙනම් A ගුරුතුමා යටතේ වැඩෙනවා. එහෙම නැත්නම් A ගුරුතුමාව තෝරා ගැනීමේ හැකියාව තියෙන්නේ 7 2 ළමයින් අතරින් 7 2. ඒත් එක්කම B කියන ගුරුතුමාටත් තියෙන්නේ ඒ වගේම හැකියාවක් 7 2. එයාට හම්බ වෙන පන්තියේ ළමයින්ගේ ප්‍රමාණය 7 2.
සී කියන ගුරුතුමාට තමයි වැඩි අනුපාතයකින් ළමයි ටිකක් හම්බෙන්නේ. ඒ කියන්නේ හතෙන් පංගු තුනක්ම ඉන්නේ සී කියන පන්තිය තුල. හරිද? මෙන්න ගුරුවරයාට අදාළ. එක්ක ඒ ගුරුතුමායටද, එක්ක බී ගුරුතුමායටද, එක්ක සී කියන ගුරුතුමායටද. එහෙනම් ළමයින්ගෙන් හතෙන් දෙකක පංගුවක් ඒ කියන ගුරුතුමායටද ඉගෙන ගන්න හැකියාවක් තියෙනවා. ළමයින්ගෙන් හතෙන් දෙකක හැකියාවක් තියෙනවා. මුල් ළමයින්ගෙන් හතෙන් දෙකක හැකියාවක් තියෙනවා. බී කියන ගුරුවරයාටද ඉගෙන ගන්න. ළමයින්ගෙන් හතෙන් පංගු තුනක හැකියාවක් තියෙනවා. සී කියන ගුරුතුමායටද ඉගෙන ගන්න ලැබෙන. අන්න ඉගෙන ගන්න අවශ්‍ය කරන ගුරුවරයාගේ තේරීම. ළමයින් ඉස්සලා තේරෙන්න ඕනේ මොන පන්තියටද වැටෙන්නේ කියලා. ඒ පන්තියටද බී පන්තියටද සීමයි. කියන්නේ ඒ ගුරුවරයා ඉන්න පන්තියටද බී ගුරුවරයා ඉන්න පන්තියටද සී ගුරුවරයා. ඊළඟට මොකක්ද වෙන්න පුළුවන්? එහෙම ඉන්න ළමයි ගේ ප්‍රතිපලය. ප්‍රතිපලය මොකක්ද? ඉතින් ඒ කියන ගුරුතුමායන්ට ඉගෙන ගත්තොත් අපි දන්නේ නැහැනේ ඔක්කොම අල්ල සමත් වෙනවා කියලා. එහෙම කියලා නැහැනේ අපිට. වෙන්න පුළුවන් දේවල් දෙකක් තියෙනවා. ඒ ගුරුතුමායන්ට ඉගෙන ගත්තත් එයාට වෙන්න පුළුවන් කාරණා දෙකක් වෙන්න පුළුවන්. ඒ පන්තියේ ඉන්න ළමයින්ට. එක්ක සමත් වෙන්න පුළුවන්, එක්ක ඒ ළමයා අසමත් වෙන්න පුළුවන්. හැබැයි දැන් ඒ කියන ගුරුවරයා යටතේ සමත් වෙන්න තියෙන ප්‍රතිශතය 90%ක් වෙනවා. එහෙනම් ප්‍රතිශතය 90%යි. සමත්. අසමත් ප්‍රතිශතය 10%යි. මෙන්න ළමයි ප්‍රතිඵලය අනුව වෙන් කරගන්න විදිය. ඒ ගුරුතුමා. B කියන ගුරුතුමාගේ පන්තියෙන් ඉගෙන ගත්තොත් සමත් අසමත් සමත් වෙන්න 80%ක හැකියාවක් අසමත් වෙන 120ක හැකියාවක්. ඔයගලන්ට පුළුවන් ළමයි මේක සරල කරලා 10න් 8යි හරි 5න් 4යි කියලා උනත් දාන්න. හොඳේ. C කියන ගුරුතුමායන්ට සමත් ඒත් එක්කම අසමත්. හරිද? ඒ අනුව සමත් වීම 60යි අසමත් වීම එහෙමනම් 40යි. මෙන්න අදාළ රුක්සමාන ඔය කියන තොරතුරු වලට අදාළ. අහන්නේ මොකක්ද? ඔය කියන පාසලේ සමත් වීමේ සම්භාවිතාව. ඉතින් ළමයි සමත් වීමේ සම්භාවිතාව වෙන්න පුළුවන් ආකාර විදි තුනක් තියෙනවා. ඒ කියන ගුරුවරයා යටතේ ඉඳලා ඉගෙනගෙන සමත් වෙන්න පුළුවන්. B කියන ගුරුවරයා යටතේ ඉඳගෙන සමත් වෙන්න පුළුවන්. එක්ක C කියන ගුරුවරයා යටතේ ඉඳගෙන සමත් වෙන්න පුළුවන්. මාර්ග තුනක් තියෙනවා. එහෙනම් අතින් පංගු දෙකෙන් ගිහිල්ලා මෙතන මම සරල කරලා ගත්තොත් ලේසි කියලා හිතනවා මම 19ක් ගන්නම්කො. එහෙම නැත්නම් හතෙන් පංගු දෙකෙන් ගිහලා 10න් පංගු 8ෙන් යන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නෑ ඔයගොල්ලෝ 100ක් ගන්න. ඒක අවුලක් නෑ. එහෙම නැත්නම් හතෙන් පංගු 3ෙන් ගිහලා 10න් පංගු 6ෙන් යන්නත් පුළුවන්. ඔන්න මාර්ග අපිට 3ක් යනවා. මට හිතෙන මෙතන 18යි 70න් 16යි 70න් 18යි 70න් මුළු සම්භාවිතාව ඇවිල්ලා එහෙමනම් 36යි 52යි 70න් 52යි නෑ නේද? කවුරුත් ඔය උත්තරේ ගත්ත කෙනෙක් ඔන්න අදාළ සම්භාවිතාව ගත්තයි කියනවල ඔය උත්තරේ 70න් පංගු 52යි. ඊට කොටසේ පිළිතුර ප්‍රතිශතයක් ලෙස තක්සේරු කරන්න. ප්‍රතිශතයක් කරන්නලු. එහෙමනම් 70න් 52 ප්‍රතිශතයක් කරන්න 100න් වැඩි කරමු. 1 1 1 කැපෙනවා එච්චරයි. එහෙනම් 520 බෙදීම 7යි. 7යි 4යි 2යි. ප්‍රතිශතයක් විදියට ගත්තොත් ඒ කියන පාසලේ ළමයි සමත් වීමේ ප්‍රතිශතය 74යි 7න් 2යි. එහෙම නැත්නම් 74යි දශම කරලා තියන්නත් පුළුවන් කෙනෙක්ට දශම දෙකක් වගේ එන්න. බලන්න ඒ කාරණේ හරිද කියලා. මීතනි කවුරුත් ඒ ගාන නම් හරියට කළා. ඊළඟට වැඩේ යමු. එහෙනම් 2015 පළවෙනි කොටසේ B කොටසේ විග දර්ශනා කොටසේ පස්සේ දර්ශනය. හරි අපිට ඒක කියනවා මෙන්න මෙහෙම දෙයක්.
පෙට්ටියක් තුළ එකම වර්ගයේ හා එකම ප්‍රමාණයේ පළතුරු බීම බෝතල් පහක් තියෙනවා. පළතුරු බීම බෝතල් පහක් තියෙනවා. ඒ පහෙන් දෙකක් ඇවිල්ලා කල් ඉක්ුත් වෙලා තියෙනවා. ඒව ඒගොල්ල අපිට E1 E2 විදිහට දීලා තියෙනවා. ඒත් එකම කල් ඉක්ුත් වෙන්න ළඟ බෝතල් තුනකුත් තියෙනවලු. ඒවා අපිට ගන්න කියනවලු N1 N2 N3 විදිහට. විද්‍යාගාර සහායකයෙක් ඇවිල්ලා මොකද කරන්නේ මේ කියන බෝතල් පහේ මල්ලෙන් එක බෝතලයක් අරගෙන ඒක ආපසු නොදමා එයා තවත් බෝතලයක් ගන්නවලු. එහෙමනම් ඊට අදාළ ලක්ෂ්‍ය ප්‍රස්ථාරය හරි නියදී අවකාශයේ දක්වලා තියෙන ලක්ෂ්‍ය ප්‍රස්ථාරයක් තුළ එහෙමනම් ඒක සම්පූර්ණ කරන්න කියන එක තමයි පළවෙනි කාරණේ. එනම් පළමු වර ගැනීම ඒත් එක්කම දෙවන වර ගැනීම හරි. එවනම් පළමු වර ගැනීමේදී බෝතල් පහක් නැතිනේ. එනම් E1 E2 N1 N2 देवन वर तपिट पुलवर गोतले පළමු වර E1 කියන බෝතලේ ගත්තනම් දෙවෙනි වරත් E1 කියන බෝතලේම ගන්න පුළුවන්ද? අපි අර මල්ල ඇතුලෙන් බෝතලයක් එළියට අරගෙන ඒක ආපහු මල්ලට දාන්න නැතුව තමයි ආපහු ගන්න ඕනේ. ඒතකොට එක මේක ආපහු ගන්න පුළුවන්ද? බැහැ. එහෙමනම් E1 E1 කියලා සිද්ධියක් නැහැ. හැබැයි පළමු වර E1 අරගෙන දෙවෙනි වර E2 ගන්න පුළුවන්. එහෙමනේ. එක්කෝ N1 ගන්න පුළුවන්. එකෝ N2 ගන්න පුළුවන්. එකෝ N3 ගන්න පුළුවන්. මේ ඕන එකක් වෙන්න පුළුවන්. එහෙමනේ. පළමු වර E2 අරගෙන දෙවන වර E1 ගන්න පුළුවන්. ඒක වෙන්න පුළුවන්. පළමු වර E2 අරගෙන දෙවන වරත් E2 ගන්න පුළුවන්ද? බැහැ. එක මේක දෙපාරක් ගන්න බෑ. ඒ ගත්ත බෝතලේ එළියින්. E2 අරගෙන N1 ගන්න පුළුවන්. N2 ගන්න පුළුවන්. එකෝ N3 ගන්න පුළුවන්. එහෙම නැත්නම් පළමු වර N1 අරගෙන දෙවන වර E2 ගන්න පුළුවන්. N1 අරගෙන N1 ගන්න නම් බෑ. ඒ අනුව ගත්තොත් අපි මෑත කාලීනව කතා කරපු ලක්ෂ්‍ය ප්‍රස්ථාරයක් මේ. මෙන්න මේ විදියට ලක්ෂ ප්‍රස්ථාරය තුර ඒවි විකර්ණයේ ඔස්සේ දෙන ලක්ෂ පහ නැතුව හරි. එතකොට මුළු සිද්ධි ගන්න මේ පැත්තට පහයි, මේ පැත්තට පහයි කියන්නේ 25යි, නැද පහයි කරාම සිද්ධි 20යි තියෙන්නේ. ඔන්න ඒ කොටසට අදාළව රෝමංග එක කොටසට අදාළ උත්තරය. රෝමංග දෙක කොටසේ තියෙනවා ඉවතරගත් බෝතල් දෙකම කල් ඉකුත් ඒවා වීම. ඉවතරගත් බෝතල් දෙකම කල් ඉකුත් ඒවා වීම ලක්ෂ්‍ය ප්‍රස්ථාරය තුල කොටු දෙලෙහි ලකුණු කරන්න ගිරණ E1 E කියන්නේ කල් ඉකුත් වූ කියන්නේ E නේ. මේ පැතිනුත් තියෙනවනේ, මේ පැතිනුත් තියෙනවනේ. මෙන්න එහෙමනම් අදාළ ඒක ලකුණු කරලා වෙන්න ඕන. ඒක මොකොත් ලකුණු කරන්න දෙයක් නැහැ. AB කියන මොකුත් කියලා නැහැ නේ. එහෙනම් සම්භාවිතාව වෙන්නේ කොච්චරද? රෝමංක දෙකට අදාළව ඔක්කොම 20ක් සිද්ධි තියෙනවා. ඒ වාතරින් ඉකුත් වීමට අදාළව දෙකක් වෙනවා. දැන් බෝතල් දෙකම කල් ඉකුත් වීම 20 වංගු දෙකයි. හරිද බලන්න. මෙතක වෙනකම් ඔන ලක්ෂ්‍ය ප්‍රස්ථාරය යටතේ ඒගොල්ලෝ බලන්නේ මේ ප්‍රශ්නේ සම්භාවිතාව ප්‍රශ්නේ දාලා තියෙන්නේ පස්වෙනි ගාන විදියට. පළවෙනි ප්‍රශ්නේ ප්‍රශ්නාංක දෙකක් අපිට දීලා තියෙන්නේ ලක්ෂ්‍ය ප්‍රස්ථාර භාවිතය. ඒ කියන්නේ නියදී අවකාශයේ ලක්ෂ්‍ය ප්‍රස්ථාර වලින් දැක්වීමට අදාළ පොඩි කොටසක් නේද බලන්න. අච්චර ගණන් හැදුවට පොඩි කොටසක් තමයි එතනින් ඇවිල්ලා තියෙන්නේ. හරිද?
ඊළඟට මේ අපි කතා කරමින් ඉන්නේ 2015 අවුරුද්ද ඔලෙල් පේපර් එක 2015 ඔලෙල් පේපර් එකයි මේ කතා කරමින් ඉන්නේ පළවෙනි කොටසේ පස්වෙනි ගාන පළවෙනි කොටසේ පස්වෙනි ගාන මේ රෝම අංක 3 අපෙන් අහනවා හරි සහායකයා මෙම ඉවතරගත් බෝතල් දෙකම ආපසු පෙට්ටියට දානවා ඒ කියන්නේ ආපහු මුල් අවස්ථාවට එනවා ඉන්පසු පරීක්ෂකයෙක් විසින් එම පෙට්ටියෙන් අහඹු ලෙස බෝතලයක් ඉවතටගෙන එහි ඇති බීමවල එක්තරා බැක්ටීරියා විශේෂයක් තිබේදයි පරීක්ෂා කරනවා මෙම සසම්භාවී පරීක්ෂණයට අදාළ අසම්පූර්ණ රොක් සටහනක් වන දීලා තියෙනවලු මෙහි ඊමගින් බෝතලයේ කල් ඉකුත් වීමද එන් මගින් කල් ඉකුත් වීමට ආසන්න වීමද බී මගින් බැක්ටීරියා විශේෂ තිබීමද බී ඩෑෂ් මගින් බැක්ටීරියා විශේෂ නොතිබීමද හරි දැක්වෙනවලු අදාළ සම්භාවිතා රොක් සටහනේ ලියා දක්වන්නලු ඉතින් අපිට රොක් සටහන දීලා තියෙනවා වනි හරි ලේසි වැඩි පොඩි දෙයක් තියෙන එහෙමනම් කරන්න එහෙනම් මේක මාක් කරලා තියෙනවා E ඒ කියන්නේ කල් ඉකුත් වෙච්ච ඒවා N කියන්නේ කල් ඉකුත් වීමට ආසන්න ඒවා ඒත් එකම ඒක ආපහු වෙන් වෙලා තියෙනවා B හා B ඩෑෂ් විදියට B හා B ඩෑෂ් විදියට ඒ කියන්නේ බැක්ටීරියා විශේෂ තිබීම හෝ නොතිබීම කියන එක මේ ඇවිල්ලා පරීක්ෂා කිරීම මේ කොටස ඇවිල්ලා තියෙන්නේ අහඹු ගැනීම බෝතලේ ගැනීම ඒ කියන්නේ මොන බෝතලේද ගන්න කියන ඒකට අදාළ පරීක්ෂණය තමයි මෙතනින් වෙන්නේ අපිට මෙතන දීලා තියෙනවා පහින් පංගු දෙකයි ඒ කියන්නේ කල් ඉකුත් වෙච්ච ප්‍රමාණය පහින් දෙකක් ඉන්න එහෙනම් මෙතනට අදාළ උත්තරේ එන්න ඕනේ පහින් පංගු තුනක් ඔව් නේද බලන්න මේ ස්ථාන්ට අදාළ වෙන්න ඕනේ පහින් පංගු තුනක් ඒත් එක්කම කල් ඉකුත් වූ ඒ වයින් බැක්ටීරියා එකක් තියෙන්න පුළුවන් හැකියාව හතරෙන් එකයි එහෙනම් මෙතන ස්ථානට ගැලපෙන්න ඕනේ කොච්චරද ඉතිරිය එහෙනම් හතරෙන් තුනයි වීමේ හැකියාව හතරෙන් තුන නම් නොවීමේ හැකියාව හතරෙන් පංගු තුනක් වෙනවා ඒත් එක්කම කල් ඉකුත් වීමට ආසන්න ඒවයි බැක්ටීරියා නැතිවීමට ඇති හැකියාව දීලා තියෙනවා එහෙමනම් ඇති හැකියාව වෙන්නේ කොච්චරද තියෙන පුළුවන් හැකියාව 20න් පංගු එකයි බලන්න අදාළ රොක් සටහන තුළ ඕගලගේ සම්භාවිතාවන් ටික නිරූපණය කරලා තියෙනවද හරියට කියලා හරිද බලන්න ඔන්න රෝම අංක 3 කොටසට අදාළ හරි ඊළඟට රෝම අංක 4 කොටසේදී අපෙන් අහනවා ඉවතට ගත්ත බෝතල් වල අර කිව්ව බැක්ටීරියා විශේෂය තිබීමේ සම්භාවිතාව. එතකොට කල් ඉකුත් වූ ඒවා වල බැක්ටීරියා තියෙන්නත් පුළුවන්. ඉකුත් වීමට ආසන්න කල් ඉකුත් වෙන ආසන්න ඒවා වල බැක්ටීරියාක තියෙන්නත් පුළුවන්. පාරවල් දෙකක් වෙනවා. එහෙනම් කල් ඉකුත් වෙලා බැක්ටීරියාක තියෙන්න පුළුවන් හැකියාව වෙන්නේ මේ අත දෙකේ කියලා මේ අත දෙකේ යන්න ඕනේ. එහෙනම් පහෙන් දෙක කියන අත දෙකේ ගියලා හතරෙන් එක කියන අත දෙකේ යන්න පුළුවන්. මෙන්න එකපාර. එහෙම නැත්තම් කල් ඉකුත් වීමට ආසන්න වෙලා ඒ කියුවේ පහෙන් තුන කියන අත දෙකේ ගිහිල්ලා ඒත් එක්කම බැක්ටීරියාක තියෙන්නත් පුළුවන්. 20න් එක කියන අත දෙකේ යන්නත් පුළුවන්. එහෙනම් පාරවල් දෙකක් වෙනවා. එහෙනම් මුළු සම්භාවිතාව ගමු හිම නම් මෙතන අපිට එනවා 20න් දෙකක්. මෙතන අපිට එනවා 100න් තුනක්. මේක 100න් පංගුවක් කරගන්න වෙනවා පහින් ගුණ කරන. එහෙමනම් AB අපිට 100න් පංගු 10ක්. මෙතන 100න් පංගු 3ක්. මුළු සම්භාවිතාව එහෙමනම් 100න් පංගු 13ක්. හරිද? මෙතන ලක්ෂ ප්‍රස්ථාරයේ අඳිනවට ලකුණු 3ක් සම්භාවිතාව ගන්නවට ලකුණු 2ක් දෙන්නම්. මෙතන රොක් සටහන අඳිනවට ලකුණු 3ක් සම්භාවිතාව ගන්නවට ලකුණු 2ක්. බලන්න අනු කොටස් හතර සියල්ල හරිද කියලා. ඔන්න 2015 පළවෙනි කොටස හරි දෙවෙනි කොටසට අදාළව අපිට ප්‍රශ්නයක් තියෙනවා. ඔව් කුලක ප්‍රශ්නයක් තමයි තියෙන්නේ ප්‍රශ්න අංක 10. ප්‍රශ්න අංක 10. වචන ප්‍රශ්න යටතේ ප්‍රශ්න අංක 10.
ප්‍රශ්නක 10 මෙන්න මෙහෙම කාරණයක් කියනවා වෛද්‍ය සායනයකට සහභාගී වූ පුද්ගලයන් 40 දෙනෙකුගේ 40ක් ඉවරලා තියෙන ඔක්කොමල්ල 20 දෙනෙකුට හෘද රෝග තිබූ බවත් 25 දෙනෙකුට දියවැඩියාව තිබූ බවත් අනාවරණය විය. තවද හෘද රෝග වලින් පෙළුණු සියලු දෙනා දියවැඩියාවෙන් පෙළුණු සියලු දෙනා ආතතියෙන්ද පෙළුණලු ස්ට්‍රෙස් එක තිබිලා තියෙනවා. ඒ අර ඔක්කොමල්ලට ස්ට්‍රෙස් එකක් තිබිලා තියෙනවා. පුද්ගලයන් 3 දෙනෙකු ආතතියෙන් පමණක් පෙළුණලු ආතතිය විතරක් තියෙන 3 දෙනෙකුත් ඉඳලා තියෙනවා. 4 දෙනෙක් ආතතියෙන් පෙළුනේ නැහැලු. ඒ 4 දෙනාට එහෙනම් වෙනත් රෝගයක් තමයි තියෙන්න පුළුවන්. එහෙනම් එම තොරතුරු දැක්වීම සඳහා ඔන්න වෙන් සටහන අඳින්න කියනවා. ඉතින් ළමයි අපිට පළවෙනි කතාව තේරුම් ගත යුතුයි. මෙතන රෝගාකාර තුනක් කියනවා. එකක් දියවැඩියාව, අනික හෘද රෝග පිළිබඳව, ඒත් එක්කම ආතතිය පිළිබඳව. හැබැයි අපිට කොහෙවත් කියලා නැහැ ඔය කියන වෙන් සටහන කොයි ආකාරයෙන්ද එන්න ඕනි කියලා. අපි දැන් ඕක හිතලා අඳින්නයි තියෙන්නේ. අපි දැන් ඕක හිතලා අඳින්නයි තියෙන්නේ. හැබැයි අපිට පොඩි ඉඟියක් තියනවා දීලා මේකේ. මොකක්ද ඉඟිය? දියවැඩියාව සහ හෘද රෝග කියන රෝග තියෙන සියලුම කට්ටියට දියවැඩියාව කියන රෝගයත් හෘද රෝග කියන ඔය කියන රෝග දෙක හෘද රෝග කියන කාරණා දෙකම තියෙන ඔක්කොම අල්ල අනිවාර්යයෙන්ම ආතතියෙන් පෙළෙනවලු. එහෙමනම් තේරුම් ගන්න ඕනේ ආතතිය කියන රෝගය තුල තමයි අර කියන රෝග දෙකම පිළිටන්න ඕනේ. මොකද හෘද රෝග තියෙන ඔක්කොම අල්ලට ආතතියක් තියෙනවා. දියවැඩියාව තියෙන ඔක්කොම අල්ලට ආතතිය තියෙනවා. එතකොට ආතතිය කියන එක තමයි මහ කුලකෙ වෙන්නේ. ඒ කුලක ඇතුලේ තමයි දියවැඩියාව තියෙන්නත් ඕනේ, හෘද රෝග තියෙන්නත් ඕනේ. එහෙමනම් මම මේක ගත්තොත් දියවැඩියාව රවුම විදියට, මේක මං හෘද රෝග විදියට ගත්තොත් ආතතිය වෙන්න ඕනේ මොකක්ද ළමයි? ඒ දෙන්නම ඇතුළත් වෙන පරිදි අඳින කුර්ත වෙන්න ඕනේ. එහෙනම් මම මේක හරි ඊටමතරව සායනීට ආපු ඔක්කොම රෝගීන් කියන්නේ සර්වත්‍ර කුලක. ඒකම ඍජු කෝණාශ්‍රයෙන් දැක්කේ. ඔක්කොම පිරිස 40ක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් මම මේක හෘද රෝග විදියට ගත්තොත් මං අනික ගත්තොත් දියවැඩියා රෝග අනිත් විශාල රෝමෙන් නොවන මනං ආතතිය. හරිද? හරි. එහෙනම් ඒ 40 දෙනාගේ 20 දෙනෙක්ට හෘද රෝගය තිබිලා තියෙනවා. 40 දෙනාගේ 20කට හෘද රෝගය. හැබැයි අපි දන්නේ නැහැ ඒ 20 කෙලිම මෙතනද මෙතනද එහෙම කියන්න බෑ. ඒක මාර්ජින් එක. හෘද රෝග තිබ 20ක් හිටියා. 25 දෙනෙක්ට දියවැඩියාව තිබ්බා. එහෙනම් 25 දෙනෙක්ට දියවැඩියාව තියෙනවා. ඒත් එක්කම පුද්ගලයන් 3 දෙනෙක්ට ආතතියෙන් පමණක්. ආතතිය පමණක්. ඒ කියන්නේ මේ මහ කුලකේට පමණක්. 3 දෙනෙක් ඉඳලා තියෙනවා. ආතතිය තිබෙන්නේ නැති 4 දෙනෙක් ඉඳලා තියෙනවා. ඒ කියන්නේ මේ ආතතිය කියන රවුමෙන් එළියේ 4 දෙනෙක් ඉඳලා තියෙනවා. ඔච්චරයින් ළමයි අපිට පුරව ගන්න පුළුවන් දැන්. හරිද? දැන් ඉතිරි ටික කරව ගන්න ඕනේ. දැන් අපි මේ ටික හරි මේ ටික හරි හැබැයි මේ කොටස් තුනේ කී දෙනෙක් ඉන්නවද කියලා නිශ්චිතව දන්නේ නැත. කොහොමද දැන් අපි ඒක පුරව ගන්නෙ? හරි, කල්පනා කරමුකෝ. අපි හිතමු දැන් මේ වටේ ටිකේ ඉන්නේ 4 කියන එක නිශ්චිතවම දන්නවා. ලොකු කුලකයට විතරක්. ඒ කියන්නේ ආතතියට පමණක්යිද 3 දෙනෙක් ඉන්නවා කියන එකත් දන්න. හැබැයි මෙතන කීයද මෙතන කීයද මෙතන කීයද කියලා නම් දන්නේ නැහැ වෙන වෙන වශයෙන්. හැබැයි මම දන්නවා මෙන්න මේ කොටසයි මෙන්න මේ කොටසයි එකට ගත්තොත් මේ කොටස් දෙක එකට ගත්තොත් ඔක්කොම කියන නිරූපණය වෙන්න ඕනේද? අන්න 20ක්. එහෙනම් මේ කෑලි දෙකම එකට බඳලා ගත්තොත් 20ක් ඉන්නවා. මේ ටිකේ 3ක් ඉන්නවා. එතකොට 20යි 3යි 23යි. වටේ ටිකේ ඉන්න ගාන දන්නව 4යි කියලා. එහෙනම් 23යි 4යි කියන්නේ කොච්චරද? 27යි. මේ කෑලි දෙක 20යි මේ ටික 3යි 23යි වටේ කොටස 4යි 27යි. නමුත් අපි දන්නවා මුළු කණ්ඩායම පිරෙන්න නම් 40ක් වෙන්න ඕන. එහෙනම් දැනට ඉන්නවා 27ක්. එතන 27ක් ඉන්නවා කියන්නේ ඉතුරු 13 දෙනා අනිවාර්යෙන් මෙතන නේද ඉන්න ඕනේ. මෙන්න මේ ටික විතරයි නේද තව ඉඳ තියෙන්නේ. එහෙනම් මෙතන ඉන්න ඕනේ කී දෙනෙක්ද? අන්න 13 දෙනෙක්.
එතන ඉන්න ඕනි කී දෙනෙක්ද අන්න 13 දෙනෙක් එතන 13ක් ඉන්නවා කියන්නේ ළමයි අපිට මෙතන හොයාගන්න එක අමාරු වැඩක් නෙවෙයි එහෙනම් මොකද කියන්නේ මැද්ද කී දෙනෙක් ඉන්න ඕනේ මුළු රවුමම 25ක් වෙන්න බෑයි මෙතන 13ක් දැනට මේ ඉන්නවානේ එහෙනම් තව කීයක් වෙන්න ඕනේද 25න් 13ක් අයින් කරොත් කීයක් ඉතුරු වෙන්න ඕනේද එතනට එහෙමනම් හරි අන්න එහෙමනම් මෙතනට එන්න ඕනේ 12 මෙතන ඉන්න ඕන පිරිස වෙන්නේ කොච්චරද අන්න 12ක් වෙන්න ඕනේ එතන 12ක් ඉන්නවයි කියන්නේ එතන 12ක් ඉන්නවයි කියන්නේ මේ ටිකේ කීයක් ඉන්න ඕනේද මුළු රවුමම 20යිනේ මෙතන දැනට 12ක් ඉන්නවනේ එහෙනම් 20න් 12ක් අඩු කරොත් කීයද අන්න 8ක් වෙන්න ඕනේ ඒ ටිකේ ඉන්න ඕන කී දෙනෙක්ද අන්න 8ක් මෙන්න අදාළ කුලක වෙන් රූප සටහන ලකුණු කරන්න අවශ්‍යයි ඕකේ එකමදී රවුම් දෙක සම්පූර්ණයෙන්ම ලොකු රවුමක් ඇතුලේ ඉන්නවයි කියන එක තේරුම් ගන්න එක. ඒක තමයි ඔය ප්‍රශ්නේ තියෙන අමාරු කොටස වෙන්නේ. දැන් එහෙමනම් තොරතුරු ටික දැම්මා. හෘද රෝග වලින් නොපෙළුණු නමුත් දියවැඩියාව තිබුණු කට්ටිය. හෘද රෝග නැහැ නමුත් දියවැඩියාව තියෙනවා. මොකද අපි කට්ටිය කියන්නේ කී දෙනෙක් වෙන්න ඕනේද? හෘද රෝග නැති හැබැයි දියවැඩියාවෙන් පෙළෙන කියදෙනෙක් වෙන්න ඕනේ. හෘද රෝග නැහැ. හෘද රෝග රවුමට අදාළ නැහැ. හෘද රෝග කියන රවුමට අදාළ නැහැ. හෘද රෝග කියන රවුමේ නැහැ. හැබැයි දියවැඩියාව තියෙනවා. අන්න හරි. එහෙනම් කීදෙනෙක් කියනවද? 13 දෙනෙක්. මෙතන ඉන්න 13 දෙනා. මම ඔයගලගෙන් මෙහෙම ප්‍රශ්නයක් අහුවා. බලමු කාටද අදාසක් දෙන්න පුළුවන් කියලා. ඔය 13 දෙනාට තියෙන්නේ එහෙනම් දියවැඩියාව පමණක් නේද? ඔය 13 දෙනාට තියෙන්නේ දියවැඩියාව පමණක් නේද? ඔව්ද? නැද්ද? ඔය කියන 13 දෙනාට තියෙන්නේ දියවැඩියාව පමණක් නේද? තමාෂි කියනවා අන්න නැහැලු. ඔව්. කවි විදිහට අදහසක් තියෙනවා. ඇයි ඔයගොල්ලෝ එහෙම කියන්නේ? ඉතින් මොනවාද මේක ඇවිල්ලා දියවැඩියාවට පමණක්යි ඉති කොටසනේ. ඉතින් මම වැරදි නැහැනේ. මොකද්ද අවුල එතකොට? ඔය කියන 13 දෙනාට හොඳයි. එහෙනම් මොකක්ද තියෙන්නේ? ආතතියක් තියනවලු. අන්න හරි. ඒ මොකද ඒ කියන 13 දෙනා ඉන්නේ කාගේ බඩ ඇතුලේද? ආතතිය කියන රෝගයට අදාළ කොටස තුන. එහෙනම් ඔය 13 දෙනාට ඇත්තටම ගත්තොත් තියෙන්නේ මොනවාද කියලා කවුරු හරි අහුවොත් මම කියනවා මෙහෙම උත්තරයක්. එහෙනම් ඔය 13 දෙනා යනු දියවැඩියාව හා ආතතිය පමණක් සහිත රෝගීන් කියලා කියනවා. මං හරිද වැරදිද? දියවැඩියාව හා ආතතිය පමණක් සහිත රෝගීන් කියලා මම කියනවා. මං හරිද වැරදිද? ඒ විශේෂණේ දැම්මට ගැටලුවක් නෑ නේද? ගැටලුවක් නෑ. ඇයි? ඒ 13 දෙනාට තියෙන්නේ දියවැඩියාවයි ආතතියයි පමණක් ඉන්න අවුලක් නැහැ. හරි. කාටද පුළුවනි කියන්න එහෙමනම් මේ 8 දෙනා කියන්නේ කවුද කියලා? කවුද 8 දෙනා කියන්නේ? හෘද රෝග පමණක් සහිත කට්ටිය. එහෙම නේද? හෘද රෝග පමණක් සහිත කට්ටිය. එහෙමද? ඒ 8 දෙනා කියන්නේ හෘද රෝග පමණක් තියෙන 8 දෙනෙක්. නැහැ. එහෙනම් මොකද්ද තියෙන්නේ ඒගොල්ලන්ට? හෘද රෝග හා ආතතිය පමණක්. හෘද රෝගයක් තියෙනවා ආතතිය රවුම ඇතුලේ හින්දා ආතතියක් තියෙනවා. හෘද රෝග හා ආතතිය පමණක් සහිත කට්ටිය. පැහැදිලිද? හරි. එහෙනම් ඔය 12 දෙනා කියන්නේ මොකක්ද? හෘද රෝග හා දියවැඩියාව දෙකම තියෙන කට්ටිය නේද? 12 දෙනා කියන්නේ මෙවින්දි 12 දෙනා කියන්නේ කවුද එතකොට? කවුද 12 දෙනා කියලා අදහස් කරන්නේ? 12 දෙනාගෙන් අදහස් කරන්නේ කවුරු ගැනද? 12 දෙනා තුළින් අදහස් කරන්නේ? අන්න හරි. 12 දෙනා කියන්නේ දැන් කෙනෙක්ට පේනවා ගොඩක් විට හෘද රෝගයේ දියවැඩියාවයි දෙකම කියලා. නෑ, උගල තව රෝගයක් දකින්න ඕන එක ඇතුලේ. මොකද? ආතතියක් තියෙනවා. එහෙමනම් 12 දෙනා කියන්නේ කවුද? ඉහත කී රෝග තුනම සහිතයි. ඉහත කී රෝග තුනම සහිතයි. එතකොට අනේ මේ 4 කියන්නේ කවුද?
හතර කියන්නේ කවුද? මොකක්ද අපිට කියන්න පුළුවන්? හතර කියන්නේ එහෙම නේද? අර වටේ ඉන්න හතර කියලා අදහස් කරන්නේ කවුරු ගැන? රෝග නැහැ කියලා කිව්වොත් වැරදි. රෝග නැති අය කියලා කියන්න බෑ. කිසිම ලෙඩක් නැහැ කියලා කියන්න බෑ. ඒක වැරදි තරකයි. කිසිම ලෙඩක් නැති අය කියන්න බෑ. හරි. එහෙම නැත්නම් රෝග නැහැ කිය එහෙම කියන්න බෑ. ඉහත කී රෝග තුනෙන් පෙළෙන්නේ නැති අය. ඒ කියන්නේ දෙවලට වෙන දැන් ඔය ලෙඩ තුන විතරයි අය මේ ලෝකේ තියෙන්නේ. තව ලෙඩ ගොඩක් තියෙනවානේ. ඔය කියන රෝග තුනට අදාළ නැහැ. එහෙම නැත්නම් කෙනෙක්ගේ උත්තරයක් තිබ්බා ආතතියෙන් පෙළෙන්නේ නැහැ කිය. කිසිම ගැටලුවක් නැහැ. ආතතියෙන් පෙළෙන්නේ නැහැ කිව්වනම් ඒත් හරියටින් මේ ආතතිය කියන රෝමෙන් එළියනේ අනිත් ඔක්කොම ලයි. හතර දෙනයි එන ආතතියෙන් පෙළෙන්නේ නැහැ. කිසිම උඩන්නේ. එහෙම කියන්නත් පුළුවන්. ඔන්න පළවෙනි කාරණේ හරි. රෝමංක 1 සහ රෝමංක 2 හරි. ඉන්පස්සේ කියනවා සානේට සහභාගී වූ 40 දෙනා අතර ඖෂධ භාවිතා කළ අය මෙන්ම භාවිතා නොකළ අයද සිටියහ. මෙම තොරතුරුද භාවිතයෙන් ඇති අසම්පූර්ණ වෙන් රූප සටහනක්. ඒගොල්ල වෙනම වෙන් රූප සටහනක් ඔන්න අපිට දීලා තියෙනවා. ඒක අපිට කියලා සම්පූර්ණ කරගන්නයි හදන්නේ. එකක් අපිට දීලා තියෙනවා එක කුලකයක්. ඖෂධ භාවිතා කළ අනික අපිට දීලා තියෙනවා දියවැඩියාවෙන් පෙළුණු හරි මෙතන ඉන්න ගාන අපිට දීලා තියෙනවා 20 කියලා මෙතන ඉන්න ගාන අපිට දීලා තියෙනවා 12 කියලා හරි කොටුවෙන් අදහස් කරන්නේ සායනයේට සහභාගී වූ මුළු පිරිස හරි පුළුවන් නම් කවුරු හරි කියන්නකෝ බලන්න මේ 20යි කියලා ඒගොල්ලෝ දීලා තියෙන්නේ කාටද මේ 20යි කියලා ඒගොල්ලෝ දීලා තියෙන්නේ කාටද මේ 20 කියලා දීලා තියෙන්නේ මිස්ස කියලා ඒගොල්ලෝ අදහස් කරන්නේ මොනවාද විස්සයි කියලා ඒගොල්ලන් බලාපොරොත්තු වෙන්නේ නිසලි කවුරු ගැන වෙන්නේ නැද්ද විස්ස කියන්නේ මොකක් වෙන්නේ නැද්ද ඒක දේ මේ විස්ස කියලා ඒගොල්ලෝ අදහස් කරන්නේ කවුරු ගැන වෙන්නේ නැද්ද ඖෂධ ගත්ත දියවැඩියාවෙන් පෙළෙන හොඳයි එහෙම නැත්නම් ඒක හරියට පොඩ්ඩක් නිවිදි ගලපුවොත් දියවැඩියාවට බෙහෙත් ගන්න අය අන්න හරි දියවැඩියාවේ රෝගයෙන් පෙළෙන ඖෂධ භාවිතා කරන කට්ටිය. දැන් දියවැඩියාව කියන රෝගයට බෙහෙත් පාවිච්චි කරන කට්ටිය ඉන්නවනේ. සමහරක් කට්ටිය දියවැඩියාව කියන රෝගයට බෙහෙත් පාවිච්චි කරන්නේ නැති කට්ටියක් තියෙනවා. බෙහෙත් පාවිච්චි කරන හරි නොකරන හරි දෙකම ඉන්න පුළුවන්. එහෙනම් මේ 20 දෙනා ඇවිල්ලා දියවැඩියාව රෝගයෙන් පෙළෙනවලු ඒත් එක්කම ඖෂධ පාවිච්චි කරනවලු. පැහැදිලිද? ඉතින් අපිට මේ කියන සර්වත්‍ර කුලකෙන් දීලා තියෙන්නේ සායනේට ආපු මුළු පිරිසනේ. ඉතින් අපි දන්නා මුළු කණ්ඩායමේ 40ක් හිටියා. එහෙනම් මාජින් එක 40ක් වෙනවා. එහෙමනේ. ඒක නම් අපි දන්නවා. හරිද? එහෙමනම් කොහොමද ඉතිරි ටික පුරවගන්නේ? අපි මෙතන දන්නේ නැහැ කීයද කියලා, මෙතන දන්නේ නැහැ කීයද කියලා. හැබැයි අපිට බැරිද ළමයි මෙන්න මේ කියන වෘතේ මේ කියන කුලකයේ තුලින් අදහස් කරන්නේ මොකක්ද? දියවැඩියාවෙන් පෙළුණු කියන එකනේ ඒ රෝගේ මාජින් එක අපිට පුරව ගන්න බැරිද දියවැඩියාවෙන් පෙළුණු කට්ටිය කීයද කියලා අපි දන්නේ නැහැ මොකද ඔයගොල්ලෝ කියන්නේ ඔව් කොළණ කියනවා හරි දියවැඩියාවෙන් පෙළුණු කට්ටියව අපි දන්නවා කී දෙනෙක් ඉන්නවා අන්න හරි අපි අරකේ තොරතුරු මේකට දාන්න ඕන එහෙනම් දියවැඩියාවෙන් පෙළුණු 25ක් කියමු ඒක දාමු මෙතනට එහෙනම් මේ රවුම තුල 25ක් ඉන්නවා කියන්නේ මේ ටිකේ 20ක් ඉන්නවා කියන්නේ අනිවාර්යයෙන් මෙතන කී දෙනෙක් ඉන්නෝනේද අන්න 5යි එහෙනම් මෙතන 5 නම් මෙතන 20 නම් වටේ ටික 12 නම් දැන් හරි ලේසි මේ ටික කියන්න කියමු කොහේ ටිකේ කීයක් ඉන්නේ කියලා
ඔව් නිින්ද කියනවා 3යි කියලා හොඳයි කාලින්දි කියන්නේ එහෙමයි ඔව් ඇයි ඔක්කොම 40ක් වෙන්න බෑ මෙතන 25යි වටේ ටික 12යි කියන්නේ 37යි එහෙනම් මෙතන අනිවාර්යෙන් 3යි ඔන්න ඒ ටිකත් හරි කාටද පුළුවනි කියන්න එහෙමනම් මේ 3 කියන්නේ කවුද කියලා කවුද ළමයි 3 කියන්නේ तूने किया था आज कराने का उरुग्यन तूने किया लेकिन लाके बाला करो तूने का उरुग्यन तूने किया लेकिन आवश्यक तो बामनाम बावित आगे नगर ये में क्या ना बैठ ये कहता है ये क्या लेके नहीं आवश्यक तो बामनाम बावित आगे नगर ये तो लेकिन आहार पान मुकुटगान नया वाके एक निकल नारी राधा आवश्यक तो बेहद गत है भाई ओ दिए दिया अब नहीं आना हरे इन्हें मैं तुम दिन आगे आधार से मुखाक्षर दिए दिया अब नोमेटी नमु बेहद गाने करते दिए दिया अब ना नहीं है भाई बेहद गाना है एक ने आने के लिए डबल टा बेहद गाना दोलाहा किया नहीं काउ काउ दिला माई दोलाहा किया तूने की हुई दिए वैडिया वे नो पहले नो इमने तं पहले ने नहीं इमने तं दिए वैडिया वे नहीं थी नमूद बेहद गाना वे ना करती है मंगाने दोलाह किया ने काउंट किया दोलाह किया ने ये दोलोस दिना मेरा उमड़ा दालत ने आर राव उमड़ा दालत ने हरी डे गालबल की वो थे मना मुका क्या ने याद हास कराने මේදලස් දිනාට දියවැඩියාව නැහැ. ඒ වගේම බෙහෙත් ගන්නෙත් නැහැ. එහෙනම් දියවැඩියාව නොමැති බෙහෙත් නොගන්නා කට්ටිය. දියවැඩියාව නොමැති බෙහෙත් නොගන්නා පිරිස. දියවැඩියාව නොමැති ඒත් එක්කම බෙහෙත් නොගන්නා පිරිස. දියවැඩියාවක් නැත බෙහෙත් ගන්නෙත් නැත. එහෙනම් අපේ ප්‍රශ්නේ උනේ මොකද්ද රෝමංක 4 ඒගොල්ලෝ අපෙන් අහන්නේ. रोमांक हतरे ही मना अपे गहन औषध बाविता नोकल नमुत दियवेडिया वे पेलेन औषध बाविता करान्ने नहलु हेवेई दियवेडिया वे पेलेन वादु හරි එහෙනම් ඒ කියන්නේ කවුරු ගැනද ඖෂධ කියන රවුමට අදාළ නොවන ඒකට අත තියන්න බෑ හරිද ඖෂධ කියන රවුමට අත තියන්න බෑ හැබැයි දියවැඩියාව තියෙන්න ඕනේ එහෙනම් කවුරු ගැනද මේ පස් දෙනා ගැන තමයි අන්න එහෙමනම් ඒකට අදාළ පිළිතුර හරි වෙන් රූප සටහන හරියට ඇඳ ගන්නවට ලකුණු 3යි මේ ප්‍රශ්නෙට 2යි මේකට ලකුණු 3යි මෙතන ලකුණු 2යි වන බම්බෙන් කරෝ ලකුණු 10ම තියෙන කට්ටේ ඉන්නවද එහෙමනම් ඔන්න කොටස් 4ට අදාළව එච්චරයි තියෙන්නේ. ඒකෙත් ලොකු ප්‍රශ්නයක් ලොකු වෙලාවක් කියන්නේ නැතුව කරගන්න පුළුවන්. 2015 කුලක සම්භාවිතාව ගැටලු දෙක. හරි. අමාරි මොකක්ද වැරද්ද? රෝමංක 3 වැරදි. එහෙම වෙන්නේ නැති. හරි. සඳුවල අපිට රවමක් ඇතුලේ රවමක් දාගෙන නැතුව ඇති. ඒක තමයි අවුල වෙලා තියෙන්නේ. ඔව්. දහයම හරි වෙන අර ඒක අවුරුදු ගන්න එහෙනම් ඒ අවුරුද්ද විභාගෙ ලිව්වනම් 15 ලකුණු 20ම ගන්න පුළුවන් වුණා නම් ලොකු දෙයක් කුලක කැලලටත් සම්භාවිතාව කොටසට කුලක කොටසයි සම්භාවිතාව කොටසයි ඔයි තමයි දැන් ඊළඟ දවස් කිහිපෙදී ඊළඟ දවස් දෙකේදීත් ඒක විභාගادات සිකුරාදාත් මහන්සි කරවන්න හදන්න තව අවුරුදු 4ක් කතා කරන්න තියෙනවා 15 න් පස්සේ 16 17 18 19 ගණන් 8ක් ඒ අවුරුදු 4 දී කතා කරන්න තියෙනවා මුලින්ම බලාපොරොත්තු වෙන ඔන්න ඔය ගණන් 8 ඉක්මනට ඉවර කරගන්න ඊළඟ දවස් දෙක ඉවර වෙයි හරි එතකොට කුලක කොටසත් සම්භාවිතාව කොටසත් අවසන් හරි තමයි දැනට අපි කරගෙන ආපු වැඩමාලාවේ ඔක්කොම වැඩ පිළිවෙලේ හරි දැන් ඔයගොල්ලෝ සම්පූර්ණයෙන් අවසන් වෙලා තියෙනවා එක පාඩමක් හැර ප්‍රධාන එක පාඩමක් හැර අනිත් පාඩම් සියල්ල හරි මම මේ අන්තිම පාඩම තියාගෙන
පොඩ්ඩක් කල්පනා කරේ අනිත් ටික ටක්ටක් ගාලා ඉවරයක් කරගෙන යන්න. හරි. එතකොට දැන් කුලක සම්භාවිතාව ඉවර කරගන්නවා කියන්නේ ලොකු ප්‍රතිශතයක් තියෙනවා පේපර් එකේ අනිවාර්යෙන් කළ යුතු ගාණක් වෙනවා. හරි. ඒ නිසා ඒකට පොඩ්ඩක් වැඩි බරක් දීලා මේ දවස් ටිකේ පුළුවන් තරම් හොයාගෙන කුලක ගණන් සම්භාවිතාව ගණන් හදන්න. අමාරු ගණන් ලැබෙයි. හරි. ඒ ප්‍රශ්න පොඩ්ඩක් ඉදිරිපත් කළා නැවත ඒ ටික එහෙම පන්තිය තුල සාකච්ඡා කරලා ඒ ටිකත් කරමු. හරි එක්කෙනෙක් මට එහෙම ගණන් දෙවලා තිබ්බා. ඒ ගණන් ටිකත් මම පස්සේ දවස් ටිකේදී මේ ගණන් අටේ වුණාට පස්සේ කිව්වේ 16 17 18 19 ඒ ගණන් ටික වුණාට පස්සේ කතා කරන්න පටන් ගන්නවා. හරිද? ඒ ගණන් ටික මම කලින් ඔයගලන්ට එහෙම දාන්නම්. ඒ ගණන් ටික ඔයගොල්ලෝ හදලා තියන්න සාකච්ඡාවේදී ඒ ටිකත් කරමු. හරිද? එතනින් පස්සේ ඒ වැඩ ටික ඉවර වුණාට පස්සේ මම කල්පනා කරන් ඉන්නවා ජාමිතයේ යටතේ තියෙන ප්‍රශ්න ටික සාකච්ඡා කරන්න පටන් ගන්න. මුලින්ම කෙටි ප්‍රශ්න ටික සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි මේ ටික ඉවරුනායින් පස්සේ. හරි ඒ ටිකත් කරමින් වැඩේ ඉක්මනට කරගෙන යමු දැන්. හරි තව එහෙනම් මේ මාසේ තව සති දෙකක් වගේ තියෙන්නේ. ලබන මාසේ දෙසැම්බර් මාසේ සති හතරක් වගේ තියෙනවා. හරි එතකොට සති 6යි. ජනවාරි මාසේ පළවෙනි සති දෙක ඉවරදී සති 8යි. තව සති 8ක් තියෙනවා එතකොට. මේ වැඩ ටික කරගන්න මම දන්නේ නැහැ අපිට නැවත පන්තියක හමු වෙන්න පුළුවන් වේද කියලා. පන්තියක හමු වෙන්න බැරි වුණත් දැන් හිටපු පිරිසෙන් මම හිතන්නේ දැන් කියලා මම 50ක් වගේ. හරි 11 අවසර. 10 අවසර නම් පැමිණීම ඉතා හොඳයි. 11 අවසර පැමිණීම නම් අන්තිම නරකයි. තාම ළමයි 50 55ක් වගේ තමයි හැමදාම ඉන්නේ. හරි මම දන්නේ නැහැ දැන් මම හිතන්නේ හැමදාම ඒගොල්ලන්ට ගණන් පුළුවන් කියලා ඇති. ඒ නිසායි ඒගොල්ලෝ එන්නේ නැත්තේ. ඒ වැඩ ටික ඉවර කරගෙන දැන් ඇත්තටම දැන් වැඩ ටික ඉවරයි 95%ක්ම ඉවරයි. දැන් තියෙන ඉතුරු පොඩි කොටස කරගන්න විතරයි. හැබැයි 95% ලකුණු ටික එකතු කරගන්න නැතුව ඒක කළා වැඩකුත් නැහැ. ඒ නිසා බලාපොරොත්තු වෙනවා කුලක සම්භාවිතාව ප්‍රශ්න ටික ඊළඟ දවස් දෙකේ කතා කරන්න. එතනින් පස්සේ අර වැඩේ කරමු. ඒක හොඳයි නේද? 15 ඉඳලා 19 වෙනකම් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. කෙටි ප්‍රශ්න සාකච්ඡා. ඔව් සමහරක් විට මෙවන් එහෙම වෙන්න පුළුවන්. හරි. එහෙම වුණත් මම හිතන්නේ බහුතර පැමිණීමක් තියෙන එකක් තියෙවිද කියලා. හරි 23 ඉස්කෝල පටන් ගන්නවායි කියලා තියෙනවා දැනට. එහෙම පටන් ගත්තොත් මම දන්නේ බහුතර පැමිණීමක් ළමයි තියෙයිද කියලා. හරි දැනටත් දිනකට මරණ ප්‍රමාණය වෙන පොඩ පොඩ වැඩි වෙනවා. ඒ නිසා ඔය කිට්ටු වෙනකොට තව සතියක් විතර යනකොට තව වැඩි වුණොත් එතකොට ගැටලුවක් වෙන්න පුළුවන්. හරි ඒක ඉතින් අපි දන්නේ නැහැ කොයි පැත්තට හැරෙයිද කියලා. හරි දැන් හොඳ වෙනවා කියලා කියනවා. හරි බෙහෙත් හොයාගත්තා කියනවා. කොහොම වෙයිද කියලා අපි දන්නේ නැහැ. ඉතින් මම කියන්නේ තව හරියටම සති 8ක් වගේ තියෙන්නේ වුණොත් ජනවාරි මාසේ 18 වෙනකම්. හරි මේ ඊළඟ සතියේ මේ ඊළඟ සතිය තුල කොහොම හරි කුලක සම්භාවිතාවට ඉවර කරමු. ඊට පස්සේ අපි අර ජාමිතිය වැඩේ පටන් ගන්න උත්සාහ කරමු. මොකද කියන්නේ කට්ටිය ඒක කැමතිද? එහෙම කරමුද? ඒ වැඩේ අවසන් කරමු කියලා මම හිතුවා. ජාමිතිය යටතේ පොලීක්ෂණය කරන්න පටන් ගන්නවා කෙටි ප්‍රශ්න ටික මුලින්. එතනින් පස්සේ රචනා ප්‍රශ්න ටික. ඒ ටික කරගෙන යමු. එහෙම කරොත් මම හිතනවා වැඩේ හොඳයි කියලා. එතනින් පස්සේ තව ඉතුරු කරන් ඉන්න පාඩම ත්‍රිකෝණමිතිය පාඩම. ඒකට තව දවස් 3ක් හෝ 4ක් අරගෙන ඊට පස්සේ මට ඒක කරන්න පුළුවන්. හරි. මම හිතනවා එහෙම කරගන්න එක හොඳයි කියලා. එහෙම වුණත් පොඩ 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 වැඩේ සම්පූර්ණ වෙන හින්දා. හරි අපි බලමු. ඒ නිසා ත්‍රිකෝණමිතියට මට හදිස්සියන්නේ මට දවස් 4ක් තිබ්බත් ඒක ඇති. ඒක කරගන්න පුළුවන්. මේ වැඩේ ටික පුළුවන් තරම් ඉවර කරගෙන යන්න. ඒ නිසා පුළුවන් තරම් ගණන් හොයාගෙන කුලක සම්භාවිතාව ගණන් ටික පුළුවන් තරම් මේ දවස් ටිකේ හදන්න. හරි. එතකොට මේ දවස් දෙක ඊළඟ දවස් දෙක බදත් සාසිකුරා දවස් දෙකේදී ඒක කරමු. එතකොට මේ වැඩේ ටික සම්පූර්ණයි. එතනින් පස්සේ ජාමිතිය කොටස ආරම්භ කරමු. එහෙනම් හොඳයි. හරි. කොහොම හරි මම හැමෝටම කියන්නේ දැන් මේ අන්තිම සති ටිකේදී දැන් ප්‍රතිශත ටික අප්සෙට් තියානම් ඒකුවේ කුලී කිනීම ඒත් එකම ව්‍යාපාර හා කොටස්. හරි. ওই ටිකේ ගැටලු වුණා නම් ඒ ටික නැවත බලාගන්න එක ලොකු දෙයක්. ඒ ටික නැවත බලනවා නම් ඒ ටික ලොකු දෙයක්. මොකද ඒ ගණන් ටික වැදගත්. ඒක ලේසි ගැටලුවක් අනිවාර්යෙන් එනවා ප්‍රශ්න දෙකක් එතනත් පළවෙනි කොටස කෑල්ලකුත් දෙවෙනි කොටස කෑල්ලකුත් දැන් එනවා ඉස්සරට වඩා. ඒ නිසා ඒ ගණන් දෙකක් එතනත් සූදානම් වෙන්න ඕනේ. ඒ නිසා ඒක මග අරුණා නම් ඒ ගණන් ටික හදාගන්න එක වැදගත්. හරි එතනින් පස්සේ අපි සම්පූර්ණ ප්‍රශ්න පත්‍රය කතා කරන්න පටන් ගමු. ලබන මාසේ පළමු සතියේ සිට කොහොම වෙයිද දන්නේ අපි තව සතියක් ඉවසලා බලමු. පන්තියේදී හමු වෙන්න පුළුවන් වේද බැරි වේද කියලා. මට හිතෙන විදියට නම් දැම්ම නම් බැරි වේවි වගේ. මට දැම්ම
කරන්න නම් බැරි වේ වගේ කියලා තමයි මට නම් හිතෙන්නේ. හරි අපි බලමු මොන වගේ තත්ත්වයක් ඉස්සරහට එයිද දන්නේ. ඒ එන විදියකට කරමු මොනා කරන්න විභාගේ නම් අනිවාර්යෙන් තියෙනවා. විභාගේ නම් කල්ලන්නේ නැහැ. විභාගේ අනිවාර්යෙන් කොහොම හරි තියෙනවා. හරි ඒක ගැන ගොඩක් විශ්වාසයක් තියෙනවා 90% විශ්වාසයක් අනිවාර්යෙන් විභාගේ නම් 18 වෙනද කොහොම හරි තියා. ඒ නිසා ඒක කල්යාවි කියලා හිත හිත මොකක් හරි එන විදියකට මොනා හරි හරි කොරෝනා හින්දා නිකන් ලකුණු හම් වෙන්නේ අපිට ඒක මුකුත් වෙන එකක් නැති වෙයි. හරි ඒ නිසා මාන්ස් වෙලා ඒ වැඩ ටික කරගෙන යන්න. තමන්ට අත්‍යවශ්‍යම කොටස් ටික කරන්න හරි කරන්න තමන් අකමැති වුණත් කැමති වුණත් ගණන් කරන්න ඕනේ ළමයි. ඒ නිසා ඒව අත්හරින්න එපා. ඒ කොටස් ටික කොහොම හරි සම්පූර්ණ කරගන්න. දැන් තමන් වැඩියම කැමති කොමස් වලට නම් හරි තමන් වැඩියම කැමති සයන්ස් වලට නම් එහෙම කැමති කට්ටියත් ඇති සමහරක් විතර ඒකම කර කර ඉන්නත් එපා. ඊළඟට ගණිතයට වඩා කැමති කියලා ගණිතයම කර කර ඉන්නත් එපා. ඒකත් වැරදි වැඩක්. හරි ඒ නිසා තමන් බැලන්ස් කරගන්න දැනගන්න ඕනේ. හැම වැඩක්ම හරියට කරගන්න දැනගන්න ඕනේ. තමන්ට දැන් ගණන් යම් ප්‍රමාණයකට පුළුවන් නම් දැන් තමන්ට හොඳටම අමාරු නම් හරි ඉතිහාසයේ ටික පාඩම් මෙලෝඩියක් කරලා නැත්නම් ඒව ටික කරන්න. සිංහල ටික කරගන්න. ඒ වෙන ටිකක් කරන්න. දැන් ගණන් ටික දැන් බහුතරයක්. මෙතන මේ ඉන්න 53 ඉන්න බහුතරයකට හරි බහුතරයකට දැන් මේ ටික නම් පුළුවන්. ඒක මම දන්නවා. මේ හැමදාම මට තියෙන ප්‍රශ්නේ වැඩ කරන්න පුළුවන් උන් ටික හැමදාම ඉන්නවා. හරි නමුත් සමහරක් කට්ටිය පුළුවන් යයි හිතන කට්ටිය එන්නේ නැහැ. ඒක තමයි නරක. ඒගොල්ලෝ ඉන්න ඕනේ. සමහර කොටස් වල දැන් මේ අද කරපු ගවයන්ගේ ගාන ඕගොල්ලෝ පුළුවන් නම් කියලා තව ඕගොල්ලන්ගේ කෙනෙක්ට යාළුවෙක්ට හරි කාට හරි කියලා දෙන්න උත්සාහ කරන්න. එතකොට ඕගොල්ලන්ට ඒවි රටේ නැති ප්‍රශ්න. ඔය ගාන තව සති දෙකකින් දුන්නොත් ඔය ගාන වරදී. මම ඒක අනිවාර්යයෙන්ම දන්නවා. දැන් මම කියලා දුන්නාට පස්සේ තේරුණා ඒක හරි. හැබැයි තව සති දෙකක් යනකොට ඕගොල්ලන්ට ඕක ටිකක් ආපහු අවුලක් වෙනවා. මොකද්ද මෙතන උනේ කියන්නේ? එහෙම දෙයක් තියෙනවා. හරි. ඒ නිසා පුළුවන් තරම් මේ දවස් ටිකේ මැනේජ් කරගන්න. කොච්චර වෙලාවක් ඔයගොල්ලෝ අයින් කරනවද? හරි. ඕගොල්ලෝ දැන් පුළුවන් තරම් ෆෝන් එකේ එහෙම ඉන්නවනම් ඔන්ලයින් පන්තිම දිගටම කරගෙන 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 ඒක නෙවෙයි වැදගත්. කරගත්තු දේවල් ටිකත් බලාගන්න. හරි. ඉස්කෝලේ පන්ති යනවා ඇති දැන් අනිත් පන්තිත් කරගන්න වේවි. තමන්ට වාඩි වෙලා වැඩ කරගන්න වෙලාවක් නැහැ. ඒක කරගන්න එපා. පුළුවන් තරම් මහන්සිලා මේ දවස් ටිකේ තනිව වැඩ කරන්න. තමන්ට කරගත්ත වැඩ ටික හරියට මැනේජ් කරගන්න. මේ කොටස් ටික කරාද? මේ කොටස් ටික මට බෑ නේද? හරි. ඒ ටික කරගන්න. තව චුට්ට දවසයි. සති 8යිදී. හරි. ඒ සති 8ේදී ඕගොල්ලෝ මොනවද කරන්න කියලා පොඩ්ඩක් හිතලා තමන්ට අත්‍යවශ්‍යම දේවල් ටික විතරක් කරගන්න මේ දවස් වල. හරි. තමන්ට පුළුවන් දේවල් ටික. හරි. තමන් ආස කරන ජොලි කරන්න පුළුවන් දේවල් නෙවෙයි. තමන්ට අත්‍යවශ්‍යම දේවල් ටික කරගන්න. හරි අපරාධයක් නැත්තම් මේ ගත කරන කාලේ හරිද පොඩ්ඩක් හිතට අරගෙන වැඩ ටික කරමු. හරි අපි හැමෝම නැවත බදාද හම්බෙමු. අපි 9ටනේ හම්බෙන්නේ. ඔව් 9ට හම්බෙමු. වැඩ ටික එදාට 2016 සිට ඉදිරියට කරමු. ඔළුවට ගන්න 16 17 18 19. ඔතන ගණන් 8ක් තියෙනවා. ඒ ගණන් 8 කරන්න මුලින්. එතනින් පස්සේ තමන්ට හම්බෙච්ච පේපර්ස් තියෙන්න පුළුවන්. වෙන සෙලගේ ගණන් තියෙන්න පුළුවන්. ඒව කරන්න බලන්න. බැරි දේවල් තිබ්බොත් ඒව ටික එකතු කරලා තියන්න. මම ඒ ටික ඒ ගණන් අට යොමුනාට පස්සේ සාකච්ඡාව පටන් ගන්නවා. බානුක ඒ ටික මම සාකච්ඡා කරන්න පටන් ගන්නවා. හරිද? හරි. එහෙනම් අදට වැඩේ මම මෙතනින් නතර කරනවා. බදාදා හම්බෙමු. මම හිතනවා අද හිටපු පිරිසම බදාදාත් ඉන්නේ කියලා. හරි. එහෙනම් සුභ රාත්‍රියක් ඔක්කොමලටම පරිස්සමෙන් ඉන්න. එහෙනම් හරි. උසනයක් වුණා.